හරි. ඉතින් ඕක තමයි කිව්වේ. මේක සම්පූර්ණයෙන්ම ටයිප් කරලා හොඳ PDF එකක් තමයි හදන්නේ. කොහෙවත් සර් කෙනෙක්වත් දුන්න එකක් නෙමෙයි. පුළුවන් නම් ඒක ඔයගොල්ලන්ට පුළුවන්. ඕන සර් කෙනෙක්ගේ බලන්න. ඔය වගේ ටියුට් එකක් ඔය වගේ පිළිවෙලට මේ ඔය ප්‍රශ්න පිළිවෙලට කොයි හරි දීලා තියෙනවද කියලා දිනුනොත් පෙන්නන්න ඉතින් අපි සම්පූර්ණයෙන්ම හිතලානේ හදන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට තේරෙයි මේක සම්පූර්ණයෙන්ම යුනික් එකක්. ඔයගොල්ලෝ වෙනුවෙන්ම හදන එකක්. මොකද මම කලින් පන්ති වලට හදපු එකක්වත් එහෙම නෙවෙයි. ඔයගොල්ලෝ වෙනුවෙන්ම හදන එකක්. අනිත් කතාව තමයි ඔක ටයිප් කරන්නෙත් ලේසි පහසු කෙනෙක් නෙමෙයි. එයත් මේ පාර ෆිසික්ස් පේපරේ ෆිසික්ස් වලට ඒ එකක් තියෙන කෙනෙක්. වෙන සර් කෙනෙක් ඕනනම් ඔක ටයිප් කරගනි කමියුනිකේෂන් එක ඔය මොකක් හරි කරපු එකට කියලා. එහෙම නෙමෙයිනේ. ඔය ටයිප් කරන්නේ තනි කරන ෆිසික්ස් වලට මේ පාර ඒ එකක් ගත්තා ළමයි. ඒ BC ඒ එකක් ගත්තා ළමයි. ඉතින් වැඩේ ක්වොලිටි එකටම තියෙනවා. ගොඩාක් අඩුපාඩු අඩු වෙන්න තමයි වැඩේ වෙන්නේ. මොකද එයත් දන්නවනේ හොඳටම මේක මේ ටයිප් කරද්දි වෙන මිස්ටේක් අඩු අවම වශයෙන් කරගෙන කරන්නේ. ඒ නිසා මේ එයාට පොඩි ෂවුට් අවුට් එකක් දෙන්න ඕනේ. එයා මාර මහන්සියක් වෙලා ඔක සම්පූර්ණයෙන්ම ටයිප් කරලා කරන්නේ. ඉතින් හරි. ඉතින් මේ කොහොම හරි අපි දැන් ඉස්සරහට වැඩයක් ඒකක හා මාන සහ දෛශික තමයි අද කතා කරන්න යන්නේ. ඒකක හා මාන තනියෙන් ගත්තේ නැත්නම් ඒක ඇත්තටම සරල පාඩමක් සහ පොඩි පාඩමක්. අද මම අනික අසනීප තත්ත්වෙකුණත් මේක කරන්නේ පොඩ්ඩක් අර සරල දේවල් ටිකක් තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට ලේසියෙන් කියත හැකියි. අද ගොඩක් වෙලාවට පැය දෙකක්වත් යන එකක් නැති වෙයි. පැය කමාරක් විතර බලමු අපි ගොඩක් ඉවර කරන්න. මේ ඉතින් අද පොඩි අර මෑස් ක්ලාස් එකක් යන ඔන්ලයින් YouTube එකේ අර ඒකත් නිසා ළමයි පොඩි අඩුවක් තියෙනවා. අපි පුළුවන් තරම් උත්සාහ කරනවා කිසිම පන්තියකට බාධාවක් නොවන විදිහට මේ පන්ති කරන්න. ඒ වුණාට අර දැන් ඔන්ලයින් කියන එක රට වටේම ගුරුවරු කරන නිසා පොඩි ක්‍රෑෂ් එකක් වෙනවා හැමදාම වගේ මොන දවසේ දැම්මා මොකක් හරි පන්තියක් ක්‍රෑෂ් වෙන විදිහට වැටෙන්නේ. ඉතින් කරන්න දෙයක් නැහැ. අපි මේ විදිහට කරන් යන්න. ඔන්න පොඩ්ඩක් සමා වෙන්න. මේ අද වැස්ස හොඳ වැස්ස කියන හොඳටම නෑ. සාමාන්‍ය වැස්සක් තියෙන දෙන්නක අනිත් පැත්ත හැදෙනවා. හරිනේ. පොඩ්ඩක් සමා වෙන්න. අද පොඩි කනෙක්ෂන් ප්‍රොබ්ලම් එකක් තියෙන නිසා වීඩියෝ එක කට් වුණා. හරි. ඉතින් ඒක හමාන කියන්නේ ඇත්තටම කියනවා නම් මම කියන්න හැදුවේ. හරි සරල පාඩම. ගොඩක් අය හිතනවා මේක හරි ලේසි නේ අපිට මේ මහලු දෙයක් නෑ තියරි බලන්න දෙයක් නෑ. අද ඇත්තටම පන්තියට ජොයින් වෙන්න ඕනෙත් නෑ කියලා. ඊට පස්සේ ඔක මට හොඳටම තේරිච්ච දෙයක් තමයි ඔය 26 ළමයෙක් මගෙන් ඉන්ඩිවිජුවල් සහ ගෲප් ක්ලාස් වගේක් ගැන අහා හිඳලා මම කිව්වා ඉතින් මේ මෙහෙමයි අර විස්තරය කියලා. කිව්වා 26ටත් ඔන්න ෆ්‍රී තියෙනවා. කැමති නම් වාගේ යාළුවෝ වගේක් අහලා තිබ්බ මගේ පන්තියක් කරගන්න. ඒගොල්ලන්ට ඔන්න ෂෙයා කරන්න. අපි අර ආයි අලුතෙන් 26 එකක් කරන්නේ නෑ අර ඒ කතාව කියලා. ඕනනම් මේකට ජොයින් වෙලා බලන්න ෆ්‍රී සම්පූර්ණයෙන්ම වෙන්නේ 26ටත් මේව කරලා නැති. ඔව් එතකොට එයා කිව්ව කතාව මෙහෙම. ඇත්තටම හොඳට වැඩ කරන ළමයෙක් ඒ වුණාට වැඩ කරන ළමයෙක්ම තමයි මේක දවසක වරද්දන්නේ. එයා මට කිව්වා මේ කමක් නෑ අයියේ මේ අනේ එයා ෂෙයා කරන්න කිව්වා යාළුවන්ට මේ. ඒ වුණාට මම කිව්වා අද එන්නේ නැද්ද කියලා. කමක් නෑ ඒකක හමාන්න කරන්නේ මේ මම යාන්ත්‍ර විද්‍යාව කරද්දි කියන්න මම අනිවාර්යෙන් ජොයින් වෙනවා කියලා. දැන් ඕක ඇයි එහෙම ළමයා කිව්වේ කියලා මේ ඕන කෙනෙක්ට ප්‍රශ්නයක් නෑ. මොකද මම වුණත් සාමාන්‍යයෙන් හොඳට සාමාන්‍යයෙන් ඒ කාලේ සාමාන්‍යයෙන් හොඳට වැඩ කරන් ගියා. එතකොට මමත් හිතුවා නම් ඒක සාමාන්‍ය මේ වැඩක් නෑ කියලා මම මේකට ජොයින් වෙන්නේ නැතුව ඉන්න තිබ්බා. මමත් ඒ කාලේ ඉඳලා. හැබැයි ඒ ලෙවල් ලියලා ටිකක් දුර මේකේ පිටිපස්ස වෙනදී තමයි තේරෙන්නේ. ඇත්තටම කියනවා නම් ඕගොල්ලන්ට MCQ එකේ පළවෙනි MCQ එක එන්නේ ඒකක හා මාන වලින් සරල ඒකකයක් සහ මානයක් හෝ මොකක් හරි ඒ වගේ දෙයක්. ඒකක හා සම්බන්ධ භෞතික රාශි. හැබැයි අන්තිම MCQ 40 ඉඳන් 50 වෙනකන් එන්නේ යම්තරක් දුරකට සංකීර්ණ ප්‍රශ්න. ඒවා හිතන්න ඕනේ ගොඩක් වෙලා යනවා. හැබැයි පළවෙනි ප්‍රශ්නේ මොකද්ද?
හරිම සරලයි. බලපු ගමන් උත්තරේ ගහන්න පුළුවන්. හැබැයි පහෙන් එකයි උත්තරේ තියෙන්නේ. පහෙන් හතරක්ම වැරදි. අපි හරියට ගැහුවේ නැත්නම් කොච්චර සරල වුණත් වරදිනවා. මොකද අපි එක්සෑම් එකට ප්‍රෙෂර් එකේ ඉන්නේ. එක්සෑම් එකේ ෆිසික්ස් කියන්නේ ටිකක් අමාරු විෂයක්. ඒකෙත් පළවෙනියටම මුහුණ දෙන ප්‍රශ්නේ නේ ඒකක සමාන කියන්නේ. මම හිතන්නේ ඔයගොල්ලන්ට දැන් වැඩේ තේරෙනවා. ඒකක සමාන කියන්නේ අපි මුලින්ම මුහුණ දෙන ප්‍රශ්නේ. ඒ නිසා මේ පාඩම ඔයගොල්ලෝ අනිත් පාඩම් ඔක්කොටම වඩා හොඳම කොන්ෆිඩන්ස් එකකින් ඉන්න ඕනේ. මොකද ඒ පළවෙනි ප්‍රශ්නේ ඔයගොල්ලන්ට මිස් වුණොත් හෝ යම්කිසි ගැටලුකාරී තත්ත්වයක් આવොත් ඊටු ප්‍රශ්න 49ටම ලොවෙත් කියලා වෙනව නෙමෙයි. එහෙම කියන්න හොඳ නැහැ. හැබැයි අර යන්න ඉඳපු මට්ටමට යන්න වෙන්නේ නැහැ. අනිත් කතාව තමයි මේ කොන්ෆිඩන්ස් එක තියෙන්න ඕනේ වගේම අනිත් කතාව තමයි ඔයා පළවෙනි ප්‍රශ්නය MCQ එකේ ලේසි වුණා 50 වෙනි ප්‍රශ්නේ MCQ එක අමාරුයි. ඔය දෙකේම MCQ වලට ඔයාලට විභාගයට ලකුණු දෙන එකේ වටිනාකම වෙනසක් තියෙනවා. ඔයා 50 වෙනි ප්‍රශ්නේ විනාඩි 10ක් විතර හදනවා. විනාඩි 10ක් නෙමෙයි හරියට 30 ඒක හරියට කරේ නැත්නම් පැය භාගයක් වුණා සමහරලාට ඔය 50 වෙනි ප්‍රශ්නේ වගේ ඒක 41 ඉඳන් 50 වෙනි ප්‍රශ්න හදන්න පුළුවන්. හැබැයි ඔය පළවෙනි ප්‍රශ්නේ හරිම ලේසියි. මේකක වලින් නෙන්නේ අපි ඒක අතහැරලා දාලා අර වලට පුරුදු වෙමු කියලා හිතුවත් කවුරු හරි. හැබැයි ඔයාලා විනාඩි 10ක් හදලා බලන්නකො අර 50 වෙනි ප්‍රශ්නේ මේ හරියට ගැහුවා කියලා. ඔයා හිතන්න ඔයාගේ මේ යාළුවෙක් ඉන්න ඔයාද පන්තිට ජොයින් වෙන ඔයා ඒකක හාමාන හොතරම කරලා ඔයා පළවෙනි ප්‍රශ්නේ දැක්ක ගමන් කිසිම ගැටලුවක් නැතුව ගහලා දානවා. හැබැයි ඔයාගේ යාළුවෙක් ඉන්න ඌ ඒකක හාමාන අයියෝ ඕනේ නැහැ ඔබ කොහොමද දන්නේ එකනේ කියලා 50 වෙනි ප්‍රශ්නට හොඳට ප්‍රැක්ටිස් වෙලා ඌ ඒකක හාමාන ප්‍රශ්නෙම පොඩ්ඩක් අවුල් ගිහලා ඌ ඒක වැරදිකට ගහලා 50 වෙනි ප්‍රශ්නේ ඌ පැය භාගයක් විතර හදලා හරි උත්තරේ ගහනවා. හැබැයි ඔයාගේ 50 වෙනි එක වැරදි. හැබැයි ඒකෙන් කිසිම ගැටලුවක් වුණාද බලන්න ඔයාලට. ඔයා පළවෙනි එක හරියට ගැහුවා. ඔයා 50 වෙනි එක වැරද්ද ගත්තා. හැබැයි ඔයා 50 වෙනි එක වෙනුවෙන් කාලය වැය කරේ නැහැ. අරයා මොකද්ද කරේ? පළවෙනි ප්‍රශ්නේ වරද්ද ගත්තා. 50 වෙනි ප්‍රශ්නේ පැය භාගයක් විතර ගියදම් කරන් හරියට හැදුවා. සේම් රිසල්ට්. තේරුණා නේ? ඒ කියන්නේ ප්‍රශ්නේ අමාරු වුණා හෝ සරල වුණා කියලා ඔයාලට විභාගෙදී දෙන ලකුණු ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ. ඒකයි කියන්න ඕනේ. ඒ නිසා ඒකක හාමාන කියන්නේ වැඩක් නැති පාඩමක් හෝ සරල දෙයක් කියලා අතහැරලා දාන්න බෑ. අපි ඒකට හොඳ ප්‍රයොරිටි එකක් දෙන්න ඕනේ. මොකද ඒකේ ලකුණ අමාරු ප්‍රශ්නික ලකුණ. හරි? තේරුණාද? හරි. ඉතින් අපි පාඩමට යමු. ඒකක හාමාන කිව්වම ඒකක හාමාන වලට කලින් අපි කතා කරන්නේ භෞතික රාශි ගැන. භෞතික රාශි. අහලා ඇතිනේ. ඔන්න භෞතික රාශි වල ප්‍රධාන කොටස් තුනක් විවිධ විදිහට වර්ග කරන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් මුල්ම වර්ගීකරණය කරන කොටස් තුන යටතට අපිට මෙහෙම ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඕලෙවල් කාලේත් දන්නවා. විශාලත්වය සහ දිශාවක් තියෙන රාශි. මොකද්ද? දෛශික රාශි. විශාලත්වයක් තියෙනවා දිශාවක් නෑ. මොකද්ද? අදිශ රාශි. මේවා ඇත්තටම සරල දේවල් නේ. ඒ නිසා මම ඉක්මනින් කියාගෙන යනවා. ඊට පස්සේ ඕලෙවල් කාලේ මේක ලොකුවට නැහැ. අනුපාතික භෞතික රාශි. ඒ කියන්නේ මොනවද? මේවට කිසිම ඒකකයක් නැහැ. උදාහරණයක් විදිහට සාපේක්ෂ ඝනත්වය. ඒක කරන්නේ අපි යම්කිසි ගන්න නැති කෙනෙක්ට කියන්නේ යම්කිසි ද්‍රවයක ඝනත්වයේ ජලයේ ඝනත්වයෙන් බෙදුවම පිට වෙන සාපේක්ෂ ඝනත්වය කියනවා. ඉතින් ඒක ඇත්තටම කියනවා නම් මේ අනුපාතික භෞතික රාශිය. මොකද අපි උඩ දානවා අපි අවශ්‍ය ද්‍රවයේ ඝනත්වය යට දානවා ජලයේ ඝනත්වය. අර ඒකකයට ඒකකේ කැපිලා යනවා නේද? හිතින් හිතන්න. එතකොට ඒකට අන්තිමට ඒකකයක් ඉතුරු වෙන්නේ නැද්ද සාපේක්ෂ ඝනත්වය කියන එකට? අන්න. එතකොට අපි ඒවට කියනවා අනුපාතික භෞතික රාශි. ගොඩක් වෙලාවට අනුපාතයෙන් තමයි හැදෙන්නේ. අනුපාතයෙන් ඇත්තටම අනුපාතයෙන් හැදෙන්නේ දැන්. තව දෙයක් තියෙනවා ඝර්ෂණ සංගුණකය. මියු කියලා ලියනවා අපි. ඔය මියු කියන එක මම මේ සරලව කියන්නේ ගොඩක් ඉගෙනගෙන ඉඳපු අය ඉන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. මියු කියන එක. ඒක ඇත්තටම අපිට එකට වඩා අඩු වගේක්. ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් අපි ඒ විස්තරට කතා කරමු ඝර්ෂණය වගේ කොටස් වලදී. ඉතින් එකට වඩා අඩු වගේක් වෙනවනේ අපි ඒකට කවදාවත් ඒකකයක් දාන්නේ නැහැ නේද? ස්ථිතික මේ සීමාකාරී ඝර්ෂණ සංගුණකයේ 0.5යි 0.6යි. කවදාවත් ඒකකයක් දැකලා නැහැ නේද? අන්න ඒක අනුපාතික භෞතික රාශි. හැබැයි ඔය අපි සාපේක්ෂ කියන හැම එකටම අනුපාතික භෞතික රාශියක් වුණා. දේවල් දෙකක් විතර තියෙන හොම් වෙන්නේ නැති. මොකද්ද? දැන් දන්නවා මම කියද්දි කට්ටිය දන්නවා. දන්නේ නැති අය දැන් අල්ලගන්න. සාපේක්ෂ ප්‍රවේගය සහ සාපේක්ෂ ත්වරණය වගේ වට ඇත්තටම අපි යම්කිසි ප්‍රවේගයකින් යම්කිසි ප්‍රවේගයක් බෙදලා නෙමෙයි ගන්න. අන්න ඒ නිසා ඕකේ ඒකක ලියද්දී ඒකකයක් නැති වෙන්නේ නැහැ. අපිට ප්‍රවේගයේ ඒකකම ලැබෙනවා. මොකද්ද? සාපේක්ෂ ප්‍රවේගය කියන එකේ ඒකකය ලියන්නේ. ඒ නිසා ඔය සාපේක්ෂ කතා ගොඩක් ඒවට ඒකක නැති වුණා. සාපේක්ෂ ප්‍රවේගයට සහ සාපේක්ෂ ත්වරණය කියන දෙකට ඒකකයක් එනවා. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න. ඒක සරල දෙයක්. හැබැයි මතක තියාගන්න එක ඉස්සරහට ඕනේ. හරි. ඉතින් මූලික වශයෙන් වර්ගීකරණය කරාම දෛශික අදිශ සහ මොකද්ද? අනුපාතික භෞතික රාශි. ඔන්න මේ තුනට විදිහට වර්ග කරන්න පුළුවන්. දෛශිකයක් කියන එක දන්නවනේ මම වැඩි පැහැදිලි කරන්නේ නැහැ. අරක පොඩ්ඩක් කිව්වේ ඒක ඕනල් කාලේ වැඩි අහුවෙලා නැති නිසා. දෛශිකයක් කිව්වහම විශාලත්වය සහ දිශාවක් තියෙනවා. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට බලය ගත්තොත් අපි නිව්ටන් 30ක බලයක් කිව්වොත් බලය කොහෙටද? බටහිර දිශාවට. අන්න ඒ වගේ අපි දිශාවක් දක්වන්න ඕනේ.
උදාහරණයක් විදිහට අපි ගත්තොත් ස්කන්ධය. ඔයාගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 60යි. ඔයාගේ ස්කන්ධය කිලෝග්‍රෑම් 60යි කිව්වම අපිට කවදාවත් අහනවද මොන දිශාවටද හෝ කොහෙටද කිලෝග්‍රෑම් 60? කවදාවත් එහෙම අහන්නේ නැහැ නේද? එහෙම අහන්නේ නැත්තේ ඒක අදිශ රාශියක් නිසා. මොකද ස්කන්ධය වගේ එකකට දිශාවක් අපි කතා කරන්නේ නැහැ. ඉතින් ඔන්න මුල්ම වර්ගීකරණයට අනුව අපිට දෛශික, අදිශ සහ අනුපාතික භෞතික රාශි කතා කරන්න පුළුවන්. ඕකෙත් දෛශික කියන කෑල්ල අපි වෙනම කතා කරනවද? හැබැයි අදිශ අනුපාතික භෞතික රාශි කියලා ඒවා වෙනම කතා කරන්නේ නැහැ. දෛශික කියන එක විතරක් අපි කතා කරනවා. හරි. ඉතින් අපි මුලින්ම බලමු දැන් ඕකනේ වර්ගීකරණය කරා. ඊට පස්සේ කොහොමද වර්ගීකරණය කරන්නේ? දැන් මම කියපු ටික පොඩ්ඩක් හිතින් හිතාගන්න. මම අද කියපු ටික. ඔන්න භෞතික රාශි ගැන මුලින්ම කතා කරේ. ඒක වර්ග තුනකට කැඩුවා. ඔය දැන් මම කියද්දි මම කියන ඒවා හිතන්න. එතකොට මේක මාර ලේසි. මාර විදිහට ඇතුළට යනවා සහ ෆෝකස් එක තියාගන්න. දැන් ඔන්ලයින් එකට මට ඔයගොල්ලෝ මූණ පේන්නේ නැහැ. ඔයාට හැබැයි මාව පේනවා. හදිස්සියවත් මේ ඔයාට ඕනනම් පිස්සු නටන්න පුළුවන්. ඔය ඔතන පිටිපස්සේ ඉඳන් ලැප් එක ෆෝන් එක පිටිපස්සේ ඉඳන්. හැබැයි ඔයාට සෙන්න ඕනේ සෙල්ෆ් ඩිසිප්ලින් එක. අනේ සෙල්ෆ් ඩිසිප්ලින් කියන කෑල්ල තියෙනවා නම් ඇත්තටම ෆිසිකල් පන්ති වලටත් වඩා ඔන්ලයින් පන්ති කියන එක සාර්ථකයි කියලා මම විශ්වාස කරනවා. මොකද මම ඇත්තටම කෙමිස්ට්‍රි වගේ විෂයක සම්පූර්ණයෙන්ම ඔන්ලයින් වල ඉගෙන ගත්තේ ඒ කියන ස්වයං විනය තියාගත්ත නිසා කියලා හිතනවා. ඒ නිසා මට අර සෑහෙන වෙලාවක් ඉතුරු වුණා සහ සෑහෙන හොඳට වැඩි තේරුණා. ඒ නිසා ඔයගොල්ලොත් ඔන්ලයින් ක්ලාස් යන්නේ ඕගොල්ලෝගේ ස්වයං විනය තියාගන්න. බලන්න ඕගොල්ලෝගේ මොලේ හැමතිස්සෙම වෙන වෙන තැන් වලට යනවා. ඒක ප්‍රැක්ටිස් වල නැත්තම් කොහොමත් යනවා. ෆෝකස් එක මුලින්ම හදාගන්න. ඊට පස්සේ මේ වැඩේ ලේසි. හරි. ඊට පස්සේ තවත් වර්ග කිහිපයකට අපිට භෞතික රාශි කඩන්න පුළුවන්. ඒ මොනවාද? මේක ඔයගොල්ලෝ අධ ඉගෙන ගන්න. මූලික භෞතික රාශි, පරිපූරක භෞතික රාශි සහ ඊළඟ එක මොකද්ද? දන්න කෙනෙක් හිතා. ව්‍යුත්පන්න රාශි. ඒ කියන්නේ මූලික භෞතික රාශි කියලා විද්‍යාත්මක අපිට අපි මේ හදලා තියෙන හැම භෞතික රාශියක්ම මූලික දේවල් 7කින් හැදලා තියෙන කියලා 7ක් අපිට දීලා තියෙනවා. ඔය 4 පස්සේ පරිපූර්ණක භෞතික රාශි කියලා තව දෙයක් දීලා තියෙනවා. ඒක අපි බලන්නේ කෝණ වලින්ද. ඔන්න දැන් මතක තියෙන කෝණ. ඒකේ දෙකයි තියෙන්නේ. උතර මතක තියාගන්න පරිපූර්ණක භෞතික රාශි දෙකයි. ඒක දෙවෙනියට තියෙන්නේ කොහොමද දෙකයි. අපි කතා කරන්නේ මොකද්ද? මූලික පරිපූර්ණ. පරිපූර්ණක. ඒ කියන්නේ පරිපූර්ණක දෙවෙනියට තියෙන්නේ ඒකේ තියෙන්නේ දෙකයි. මොනවාද? තල කෝණ වලින් අපි රේඩියන් කියන එක පාවිච්චි කරනවා සහ ඝන කෝණ වලින් ස්ටරේඩියන් කියන එක පාවිච්චි කරනවා. සමහරු දැන් මෙච්චර කල් ඉගෙනගෙන නැති උනා ඉගෙනගෙන තිබ්බට මේවා ඕක සමහරට දැන් අදාහ ගන්න ඒවා වෙන්න පුළුවන්. ඝන කෝණයක් කියලා කියන්නේ අපි අදලා ගන්න අපිට පුළුවන් නම් මේ වගේ ගෝලයක මේ වගේ කෝණයක් නැතුව මේක 3D ව හිතන්න 3D ව හිතන්න මේක අඳින්න අමාරුයි. මේ වගේ සම්පූර්ණ කොටසක මෙන්න මේ 3D හිතන්න මේ පිටිපස්ස මේ තියෙන සම්පූර්ණ පෘෂ්ඨය. ඒ පෘෂ්ඨයේ සම්පූර්ණයෙන්ම මෙන්න මේ වගේ කොටසක්. මෙන්න මෙහෙම කොටසක්. කෝණයක් නෙමෙයි මේ. සම්පූර්ණ මේක පිටිපස්සලුත් කැඩිලා විලා තියෙන. මේ වගේ කෝණයකට අපි කියනවා ඝන කෝණයක් කියලා. අන්න ඝන කෝණ වලින් ස්ටරේඩියන් වලින්. ස්ටරේඩියන සහ කෝණ වලින්නේ රේඩියන් වලින්. මේ වගේ θීටා කෝණයක් කියලා හිතුවොත් මේක වලින් අපි රේඩියන් වලින් භෞතික රාශියක් විදියට. හරි. ඉතින් අපිට ඔක මේ රේඩියන් කියන එක අපි මුලින්ම ඉගෙන ගන්න ගොඩක් වෙලාවට O level වලදී O level වලදී නෙමෙයි A level වලදී. ඒ නිසා මේක ඔයගොල්ලන්ට අපි තුන පන්ති වල හොඳට කරලා ඇති සහ මේක ටිකක් කල් යද්දි වැඩේ සෙට් වෙනවා. මේක අර තියරි පන්තියක් නෙමෙයි නිසා මම ඉස්සරහට යන්නේ. හරි. මූලික භෞතික රාශි 7 කියන එක ඇත්තටම කටපාඩමෙන් ඔයගොල්ලන්ට මතක තියෙන්න ඕනේ. ඒක මාර වටිනවා ඔයගොල්ලන්ගේ විභාගෙට. අපි මේ 7 ඉක්මනට ලියමු. දිග ස්කන්ධය කාලය මගේ අකුරු මම ඉක්මනට කියනවා මේ ඔයගොල්ලන්ට පේනවා ඇතිනේ. මේ ඉක්මනට කියනවා මේ වැඩි හිතන්න එපා. අපිට වැඩේ කරන්න ඕනේ. ඔයගොල්ලන්ට තේරෙනවා නම් එතරම් දිග ස්කන්ධය කාලය දීප්ත තීව්‍රතාව තීව්‍රතාවද ත්‍රිව්‍රතාවද මම දන්නේ නැහැ. අබන්නේ තීව්‍රතාව කියනකොට දීව්‍රතාව ද්‍රව්‍ය ප්‍රමාණය ද්‍රව්‍ය ප්‍රමාණය තාපගතික උෂ්ණත්වය සහ මොකද්ද මෙතන නැතිලා හිතා දිග ස්කන්ධේ කාලය දිර්චලන ද්‍රව්‍ය ප්‍රමාණය තාපගතික උෂ්ණත්වය සහ මොකද්ද මෙතන නැති බලන්න හිතලා ලියලා මේවල ඒකකත් ඉස්සරහින් ලිය. ඕගොල්ලන්ට පුළුවන් දැන් කරන්න. දැන් වැඩෙත් එක්ක ඉඳපුලා මේක නම් දන්නවා 7 වෙනි එක මොකද්ද කියලා. බලන්න.
මොකද්ද 7 වෙනි භෞතික රාශිය? දැන් තේරුම් නැති අයට දන්නේ නැති අයට දැන් තේරෙනවා අවුල් කියලා වැඩේ. විද්‍යුත් දාන. විද්‍යුත් දානව. ඉතින් ඕලේ අපි මනින ඒක පිළියන් ගියොත් දිග මීටර්, ස්කන්ධය kg, කාලය තප්පර, සෙකන්ඩ්ස් කියන එකේ දීප්ත තීව්‍රතාවය CD කැන්ඩෙලාව කියලා කියනවා මේකට. ද්‍රව්‍ය ප්‍රමාණය මවුල, තාපගත උෂ්ණත්වය කෙල්වින් සහ විද්‍යුත් ධාරාව ඇම්පියර්. හරි. ඔය අත හොඳට මතක තියෙන්න ඕනේ. ඕගොල්ලෝ විභාගයට යනවා දිග ස්කන්ධය කාලය, දීප්ත තීව්‍රතාවය, ද්‍රව්‍ය ප්‍රමාණය, තාපගත උෂ්ණත්වය සහ විද්‍යුත් ධාරාව කියන එක 7 එක දිගට කියන් යන්න පුළුවන් වෙන්න ඕනේ සහ ඒවල ඒකක කියන්න පුළුවන් වෙන්න ඕනේ. මේවල විශේෂත්වයක් තියෙනවා. මේ හැම එකක්ම ඒකක වලින් තිබුණාට මේක එක එකක් තියෙන ඉස්සරහට උපසර්ගයක් ඇවිල්ලා තියෙනවා. මොකද්ද? උපසර්ගයක් ඇවිල්ලා තියෙනවා. ඒකත් මම කියන්නේ මේවා නිකන් පොඩි MCQ පොයින්ට් එකක් වගේ. මෙතන මේ මූලික භෞතික රාශි 7 උපසර්ගයක් විතරක් ඇවිල්ලා තියෙන්නේ. උපසර්ගයක් ඇවිල්ලා තියෙන මෙන්න මේ කියන කිලෝ කියන එක විතරයි. කිලෝ කියන්නේ 10 3 වෙනි බලය කියන එක මම ඉස්සරහට ඒක කියන්නම් මේ උපසර්ගවල තේරුම මොනවද කියලා. ඉතින් ඔන්න 7 සුපිරියට මතක තියෙන්න ඕනේ. වේගෙන් කියන්න ලියන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද මේක ගොඩක් වෙලාවට අහන තැනක්, ඇහෙන තැනක්. ඔයගොල්ලෝ පේපර් එකක් කරන් දැකලා ඇති මේකෙන් අහනවා. ඒ නිසා මේ 7 හොඳට මතක තියාගන්න. ඒකකවල කියන්න තියෙන අර සරල තියරි වලින් තියෙන්නේ ඔන්න ඔය වගේ පොඩි පොඩි දේවල්. ඕක මතක තියාගන්න ඕනේ. හරි. ඉතින් ඕක මතක තියාගන්න try කරන්න. මට බය මේ 10 පිහදාන කියන බෝඩ් එක මොකයිද කියලා. මොකද මේ දෙකම එක සමාන ප්‍රතික්‍රියා දෙකක් තියෙනවා. හදිසිය බෝඩ් එක නතුව ඒකෙන් තව කැස්ස වෙන්න. හරි. ඔන්න මූලික භෞතික රාශි 7 ඊළඟට පරිපූර්ණක භෞතික රාශි කියවනේ රේඩියම් සහ මිස්ටර් රේඩියම්. හරි. ඊට පස්සේ ව්‍යුත්පන්න භෞතික රාශි කියන්නේ මොකද්ද? සරලයි. ඔන්න ඔය කියන මොකද්ද දැන් වර්ග 3යි නම් තියෙන්නේ. පළවෙනි එකටත් නැත්තම් දෙවෙනි එකටත් නැත්තම් ඉතුරු ඔක්කොම 3 නේද? අර එහෙම හිතාගන්න. මූලික භෞතික රාශියකුත් නෙමෙයි නා. පරිපූර්ණක භෞතික රාශියකුත් නෙමෙයි නා. ඉතුරු ඔක්කොම රාශි ව්‍යුත්පන්න භෞතික රාශි. වැඩේ ඉවරයි. හිතන්න දෙයක් නැහැ. ප්‍රවේගය, ත්වරණය ඔය ඔක්කොම අපිට එන්නේ මේ මොකක් විදියට? ව්‍යුත්පන්න භෞතික රාශියක් විදියට. ඉතින් වර්ග 3 දෙකක් කතා කරා. මුලින්ම දෛශික අදිශ සහ විය. අනුපාතික භෞතික රාශි. දැන් කතා කරේ මොනවද? මූලික, පරිපූර්ණක සහ ව්‍යුත්පන්න භෞතික රාශි. ඔන්න ආකාර තුනේ සෙට් දෙකට අපිට භෞතික රාශි ගන්න පුළුවන්. රාශි කතාව ඉවරයි. දැන් යමු ඒකක වලට. ඉතින් ඔන්න වල ඒකක ගැන කතා කරාම අපිට ඔය ඒකක වල විද්‍යාඥයන්ට පොඩි ඔය ඇත්තටම විද්‍යාඥයන්ට ආපු පොඩි ප්‍රශ්න සහ උන්ට මේ ජීවිතේ වැඩ ලේසි කරගන්න තියෙන ටූල් එකක් නේ සයන්ස් කියලා කියන්නේ. සයන්ස් කියන්නේ කවදාවත් පරම සත්‍ය හොයාගෙන යන දෙයක් නෙමෙයි. සයන්ස් මිනිස්සු නිර්මාණය කරේ මොකටද? ඒක ඔය කෙනෙක් දන්න දෙයක්. සයන්ස් නිර්මාණය කරේ මිනිස්සුන්ගේ දිනදා වෙන දේවල් පහසු කරගන්න සහ ඒවා ලේසි කරගන්න. නැතුව මේ පරම සත්‍ය හොයාගෙන යන ගමනක් නෙමෙයි විද්‍යාවෙන් අපි කරන්නේ. ඉතින් ලේසි කරගන්න අපිට සමහරවල්ලාට විද්‍යාඥයෝ වැඩ කරන ශුද්‍ර ජීවීන් එක්ක. ශුද්‍ර ජීවීන්ගේ ස්කන්ධය ගත්තොත් 10 ඍණ 20 ගන්න. ඔය 10 ඍණ එන අමාරුයිනේ. 0.0 කිව්වොත් 0.00000 කියන ඔක අම්බානක ලියන්න ඕන. ඊට පස්සේ තාරකා විද්‍යාඥයෝ ගත්තොත් ඒගොල්ලෝ කටයුතු කරන්නේ ආලෝක වර්ෂ මිලියන ගණන් ඈත තියෙන තාරකා ගැන. ඕවල ස්කන්ධ ගණනය කරන දුරේක්ෂ පාවිච්චි කරනවා. ඉතින් ඒගොල්ලොත් වැඩේ ලේසි කරගන්න. ඒගොල්ලොන්ට මොකක්ද දෙන්නේ? ඒකේ අනිත් පැත්ත. ඒගොල්ලොන්ට එන්නේ 0.0 නෙමෙයි. අපි හිතමුකෝ 2.10 3 20යි කියලා. 2.10 20යි 0.0 වගේ 20ක් යනවා. ඉතින් ඕක ලේසි කරගන්න මොකද්ද කරේ? උපසර්ග හඳුන්වා දුන්නා. උපසර්ග කියන්නේ සරලව කිව්වොත් දෙපැත්තටම තියෙනවා. ඒ කියන්නේ 10න් ඍණ බල සෙට් එකට වෙනම උපසර්ග ටිකක් තියෙනවා සහ 10 ධන බල සෙට් එකද වෙනම උපසර්ග ටිකක් තියෙනවා. මේ ටික මතක තියාගන්න පුළුවන් කියන්නේ සුපිරි සහ මාර දෙයක් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. ටිකක් අමාරුයි මුලින් ඉගෙන ගද්දි. පුළුවන් නම් මතක තියාගන්න. මම හිතන්නේ ගොඩක් අය මේක දන්නේ නැතුව ඇති. මතක නැතුව ඇති. පුළුවන් නම් try කරන්න මතක තියාගන්න. මතක තියාගත්තොත් සෑහෙන දෙයක් ලේසි වෙයි වඩ ඉස්සරහ. අපි වැඩි පැත්තට ගියොත් 10 බල වැඩි වෙන පැත්තට. කියන්නේ 10 1 10 2 10 3 10 4 10 5 මේක යන්නේ මෙහෙම. අර පිළිවෙල මතක තියාගන්න මම ලියන 1 2 3 ඊට පස්සේ යන්නේ 3ෙන් 3 6 15 9 12 මොකද
1 2 3 4 5 6 කොහමද දාන්න ගියොත් බං මේ 20ක් ලියද්දි ඒකක වලට උපසර්ග 20ක් එපේ. ඒක සෙට් නෑ නේ නිසා ඔන්න ඔය වගේ තුනෙන් තුන පැනලා තියෙනවා මුල් ටික විතර ගියේ. මේකට අපි කියනවා දෙක හෙක්ටෝ කිලෝ මම අර කිලෝග්‍රෑම් කියන එකේ 10 3ක් ආවේ මේක. කිලෝ මෙගා ගිගා ටෙරා තවත් එකක් තියෙනවා ඕන්න 10 15ට කියන අපි පෙටා. එනම් මේ කියන උච්චාරණයෙන් හිතා ගන්න මේක ලියන්න ගියොත් ගොඩක් වෙලා යනවා. දෙකා හෙක්ටෝ කිලෝ මෙගා ගිගා ටෙරා පෙටා පේන්නේ නැහැ. පෙටා කියන්නේ මේ 10 15 ලං කරලා ලියමු මේකට. සහ මේ කැපිටල් T. ඉතින් ඔයාලට මේකේ සරලව තේරෙන දේ තමයි අපි මොකක් හරි ඒකකයක් ගත්තොත් අපි හිතමු මීටර කියන්නේ. මීටර ගත්තොත් අපි මේකට කිලෝ කියන උපසර්ගය යෙදුවොත් කිලෝ එකේ තේරුම 10 3යි. ඒ කියන්නේ 10 3යි මීටර සමානයි ඉක්වල් වෙන මේ කිලෝ කියන එක එකකට. ඔන්න ඔය වගේ තමයි. ඔයා මෙගා කිලෝ කිව්වොත් අපි ඒක පාවිච්චි කරන්නේ නැහැ. මෙගා කිලෝ කියන එකේ තේරුම 10 6යි මීටර තමයි මෙගා කිලෝ එකක් කියලා කියනවා. මේ වැඩි පාවිච්චි වෙන්නේ නැහැ. ඒකට මේ වගේ දේවල් පාවිච්චි වෙනවා. හරිද? ඔන්න දෙකා හෙක්ටෝ කිලෝ මෙගා ගිගා ටෙරා පෙටා. ඒක කියන්න පුළුවන් ඉන්නවා. හරි. ඊට පස්සේ 10 ඍණ පැත්තට ගියොත් අපි ඉක්මනට මේ වගේ 10 ඍණ 1 10 ඍණ 2 10 ඍණ 3 10 ඍණ 4 නෙමෙයි මට ප්‍රශ්නයක් 10 3ට පස්සේ ආයි 10 ඍණ 6 10 ඍණ 9 10 ඍණ 12 සහ 10 ඍණ 5 වෙනවා. මම මොකද්ද මේක? දෙසි සෙන්ටි මිලි මයික්‍රෝ නැනෝ පිකෝ ෆෙම්ටෝ කියන එකක් තියෙනවා. ඒක ඕනේ. ඉතින් අර ඒ වගේ කියන්න පුළුවන් වෙනවා. මොකද්ද? දෙසි සෙන්ටි මිලි මයික්‍රෝ නැනෝ පිකෝ කියලා කියන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ දෙසි මීටර එකක් කියලා කියන්නේ. දෙසි ඕනේ අපි සෙන්ටි ගමු. සෙන්ටිමීටර එකක් කියලා කියන්නේ 10 ඍණ 2යි මීටර නේද? බලන්න. මේවා ලේසි වෙන හැටි. ඕගොල්ලෝ දන්නේ නැති ඕනම එකක් මේකෙන් පට ගාලා ගන්න. ඒ කියන්නේ මයික්‍රෝමීටර එකක් කියනවද 10 ඍණ 6යි මීටර. ඔය වගේ ඕනයක් ගත හැබැයි මේවල ආයි උච්චාරණය මම කරන්න. දෙසි සෙන්ටි මිලි මයික්‍රෝ නැනෝ පිකෝ 10 ඍණ 15ට කියන්නේ ෆෙම්ටෝ කියලා. ඒකත් ඔන්න මතක තියාගන්න. ඉතින් ඔය දේවල් ටික මතක තියනකොට මාර විදියට උපසර්ග පුළුවන් නම් ඉස්සරහට වැඩ ලේසි වෙනවා. ඒ නිසා පුළුවන් නම් හොඳ ලකුණකට යන්න බලන් ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් මේක දාගන්න දන්නේ නැත්නම් ඊට පස්සේ මතක තියාගන්න. මේක ඕන වෙනවා අනිවාර්යෙන්. දන්නේ නැති අය පොඩ්ඩක් දාගන්න එතන විනාඩි 5ක් දෙන්න. හරිනේ. මේක මම හිතන්නේ දන්නව ඇති කියලා හිතලා ඔන්න මම මතුවා. හදිසියවක් ලියාගත්ත නැත්තම් මීටින් එකේ ඉඳපු ලියාගත්ත කියලා හරි. හරි. ඒක කිව්වහම ඔන්න ඔය කතාව ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ මොකද්ද මාන. මාන කිව්වහම මාන කියලා කියන්නේ අත්‍තරම මේක සරල දෙයක්. ඔය වියුත් ගොඩක් වෙලාට වියුත්පන්න භෞතික රාශි කිව්වහම අපිට නිව්ටන් කියලා එනවා. නිව්ටන්. මේක බැලුවට අපිට පේන්නේ මේක කොහොමද හැදිලා තියන්නේ. නිව්ටන් කියලා එන්නකොටක් විතරයි මේ. අපිට මාන වලින් පුළුවන්. අත්‍තරම මාන කියන එකේ තේරුම මේකයි. මම කියන්නේ විද්‍යාඥයන්ට ලේසි කරන්න. උඩ නිව්ටන් කියලා දැක්කම එකපාර පේන්නේ නැති උනාට උට පුළුවන් මේක නිව්ටන් කියන එක මාන වලින් ඉදිරිපත් කළා. මේක කොහොමද මූලික භෞතික රාශි වලින් හැදිලා තියෙන්නේ කියලා අඳුරගන්න. මේවල ඔය කන්සෙප්ට් අවබෝධ කරගන්න. ඊට පස්සේ හරි ලේසි. අතන මාන කියන එකක් ආව සමහරලාට තියරි ගිහිල්ලා තිය ඔයගොල්ලෝ මේ වගේ දේවල් කියන්නේවත් නැතුව ඇති. තියරි කියන්නේ ගොඩාක් මේ කරන්න පුළුවන්. මේ ස්පීඩ් ඩිවිෂන් එකටත් වඩා ස්පීඩ් යන එකනේ. ඉතින් ඔන්න නිව්ටන් කියන එකේ අපිට පුළුවන් නම් අපි අර මූලික කියපු ඒකක වලින් කොහොමද මේවා හැදෙන්නේ කියලා අන්න ඒකට තමයි අපි මාන කියන එක අතන පාවිච්චි කරේ. සහ මාන වලින් අපිට පුළුවන් සමීකරණයක් මාන වශයෙන් හරිද නැද්ද කියලා කියන්න. ඒකත් මම කියන්නේ එක හොඳ පොයින්ට් එකක්. මම ඉස්සරහට කියන්න. ඔය මාන වශයෙන් නිවැරදි කියන එකක් සමීකරණ. හරි. ඔය නිව්ටන් කියන එක අපි කියන්න පුළුවන්. M L T කියන දෙක කියලා මාන වලින්.
මාන වලින් මෙහෙම ලියන්න පුළුවන්. හැබැයි කොහොමද ලිව්වේ කියලා දන්නේ නැති කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා. අපි බලමු කොහොමද ලිව්වේ කියලා. අපි දන්න මූලික භෞතික රාශි 3කට අපි මාන දෙනවා. මොකද්ද? ස්කන්ධයට අපි දෙනවා මානය කැපිටල් M. දිගට මානයක් දෙනවා. සිම්පල් නෙවෙයි සෝරි කැපිටල් L සහ කාලයට මානයක් දෙනවා කැපිටල් T. ඉතින් ඔන්න ඔය කියන මූලික භෞතික රාශි වලට අපි කැපිටල් අගයන් ටිකක් දීලා ඔන්න ඕවලින් කොහොමද මේක හැදෙන්නේ කියලා අපිට මේ තුනෙන් ඉදිරිපත් කරන්න පුළුවන් නම් ඒක තමයි විද්‍යාඥයන්ට මාන වලින් ඕන උනේ. හරි. ඉතින් ඕකෙන් ඉදිරිපත් කරපු එක තමයි කරේ. ඉතින් ඔය නිව්ටන් කියන එක හැදුවා මෙහෙමයි. නිව්ටන් කියන්නේ බලයෙන් F සමානයි m. ඉතින් m කියන්නේ මොකද්ද? ස්කන්ධය. ස්කන්ධය කියන්නේ ඒ කියන්නේ ත්වරණය. ත්වරණය කියන්නේ මොකද්ද? ms ඍණ දෙක. m කියන්නේ මොකද්ද? මේවා පටල ගන්න එපා. මේ සිම්පල් එකට කැපිටල් m වෙන්නේ නැහැ හොඳේ. සිම්පල් එකට ඉන්නේ මොකද්ද? මේ ජිගත්නේ මීටර්නේ. ඒකට එන්නේ කැපිටල් L සහ s ඍණ දෙකට එන්නේ t වල ඍණ දෙක. එතකොට ඒක lt ඍණ දෙක ගුණනහම mlt ඍණ දෙක ආවා. ඔය අන්තිම සරල විදිහට කියන්නේ මේකට වඩා සරල විදිහට ඔක් කියන්නත් බෑ. හරි? ඔන්නෝම තමයි නිව්ටන් කියන එකේ මාන වලින් අපිට ඉදිරිපත් කරන්න පුළුවන් ගුණේ. හරි. ඉතින් ඔය වගේ ඕනම ව්‍යුත්පන්න භෞතික රාශියක් අපිට මෙන්න මේ තුනේ හදලා පෙන්වන්න පුළුවන්. සමහර ඒවා බෑ. මොකද අපි මේකේ තියෙන මූලික භෞතික රාශි 7ක් කතා කරාට මාන කතා කරන්නේ ප්‍රධාන වශයෙන් 3යිනේ. ඒ ඉතුරු තව 4ක් තියෙන නිසා අපිට මේ ෆිසික්ස් කියන මේ ලොකු විෂයපතේ තුල තියෙන හැම භෞතික රාශියක්ම මේ තුනෙන් විතරක් මාන වශයෙන් ලියන්න බෑ. හොඳේ. එකක් මතක තියාගන්න අපිට A level මට්ටම එන ගොඩක් නෙමෙයි ඔක්කොම වගේ මෙහෙම ලියන්න පුළුවන්. හරි. ඉතින් මාන වලින් කරේ ඔය වගේ වැඩක් සහ මාන වලින් තව කරන්න පුළුවන් දෙයක් කියන්න. අපිට පුළුවන් මෙන්න මේ වගේ සමීකරණයක් අපි සාධාරණ ආකාරයකින් ලියමු. A සමානයි BC ධන B බෙදීම E. මෙහෙම සමීකරණයක් දුන්නොත් ඔයගොල්ලන්ට භෞතික මේ මොකද? භෞතික විද්‍යාවේ සමීකරණයක් මේක අපිට පුළුවන් මාන වශයෙන් නිවැරදිද කියලා බලමු. මේ තියෙන්නේ අතරම භෞතික රාශිය නෙමෙයි BC කියලා තියෙන මොකක් හරි භෞතික රාශියක්. අපි දන්නේ නැහැ මේක අර සාධාරණ විදිහට ලියන්න ඕන නිසා කරේ. අපිට පුළුවන් මේකේ එක එකක මාන දාන්න. අපි උදාහරණයක් විදිහට මෙන්න මේ සංකේතයෙන් කියන්නේ මෙන්න මෙහෙම දානවනේ. අපි ඒකට කියන්නේ BC වල මාන. මේක සරල දෙනවා BC වල මාන ලියන්න. මෙහෙම දැම්මොත් DE වල මාන. ඔය කෙමිස්ට්‍රි වලත් ඔය කතාව තියෙනවා මොකද්ද? නිකන් අපි හිතුවොත් NaOH ලියනවනේ කෙමිස්ට්‍රි කියලා දෙනවා. NaOH ලියලා මෙහෙම දැම්මම මොකද්ද කියන්නේ? NaOH වල සාන්ද්‍රණය. ෆිසික්ස් වලින් කරලා දැක්කොත් මොකද්ද? NaOH sorry BC වල මාන කියන එක තමයි මෙහෙම කොටු අරගෙන කියවෙන්නේ. හරි. ඉතින් ඔන්න ඔය තමයි කතාව. මේක කොටු අරගෙන කියවෙන්නේ මාන. ඉතින් ඔන්න ඔය කියන මාන දැන් ඒ වල මාන ගත්තොත් මෙහෙම. මේක මාන වශයෙන් සත්‍ය වෙන්න නම් මේක අඩු කිරීම ඔය එකතු කිරීම ඕන ලකුණක් තිබ්බට කවන්නේ නැහැ. මෙතන බෙදීම කුඩු කිරීම තියෙනවනේ. ඒවා උලක් නැහැ. අඩු කිරීම හරි සමාන කිරීමක් හරි එකතු කිරීමක් හරි තියෙනවා නම් ඒවා අතර තියෙන පද මාන වශයෙන් සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ මේකේ මාන අපි ගුණ කරලා ගත්තොත් සහ මේකේ මාන ගත්තොත් මේ මාන එකිනෙකට සමාන වෙන්න ඕනේ. ඉතින් අපි කොහොම ඇත්තටම සමාන වෙනවා නම් අපි ඔකට කියනවා මාන වශයෙන් සත්‍ය සමීකරණයක්. ඒ ප්‍රකාශය වැදගත් මාන වශයෙන්. මාන වලින් මේක හරි. මාන වලින් හරි. හැබැයි මේක හරියටම හරිද? ඒක අපි දන්නේ නැහැ. ඒක අපිට මෙතනින් එහාට කියන්න බෑ. ඒක පුළුවන් වෙන්න ඕනේ. මේ ඔයගොල්ලෝ ඉස්සරහට ගිහිල්ලා මේකෙන් ඉස්සරහට ගිහලා විද්‍යාඥයෙක් වුණ දවසට පුළුවන් වෙයි මේක ඇත්තටම නිවැරදිද නැද්ද කියලා හොයාගන්න. අපිට A level syllabus එකේ පුළුවන් සමීකරණයක් මාන වශයෙන් නිවැරදිද කියලා විතරයි. මොකද මේක MCQ point වල තියෙන දෙයක්. ඒ නිසා හොඳට මතක තියාගන්න. අපි මේකෙන් කරන්නේ සමීකරණයක් නිවැරදිද නැද්ද බලන එක නෙමෙයි. සමීකරණයක් මාන වශයෙන් නිවැරදිද නැද්ද කියලා බලන එක. ඒ නිසා ඔය සරල සහ ස්ලේසි සියුම් මේ points ඔලුවට දාගන්න. මම කියවන්නේ මොකද්ද වෙන වැඩේ? සරල වුණාට මේක වර්ධින්න ගොඩක් chance එක තියෙනවා. විභාගින්නේ ප්‍රෙෂර් එකත් එක්ක පළවෙනි ප්‍රශ්න දෙක තුනට එන්නේ මේකෙන් ප්‍රශ්නයක්. ඉතින් ඕක වැරදුනා කියලා කියන්නේ සහ ඕක පොඩි වචනයක් එහා මෙහා වෙලා ඔලුවට ගැටලුවක් ආව කියන්නේ ඉස්සරහා සෑහෙන ප්‍රශ්න ප්‍රමාණයකට කියලා වෙනවා. ඒ නිසා මේවා හරියට තේරුම් ගත්තොත් මාර කොන්ෆිඩන්ස් එකකින් පේපරේ මුල සිට අග දක්වා සරලව කරන් යන්න පුළුවන්. හරි. ඉතින් මාන වශයෙන් නිවැරදි කියලා මම බලතේ. එතනින් එහාට ඉන්නවා. මාන වශයෙන් ඔබ තමයි කරන්න ඕනේ. හරි. ඕන්න ඉතින් අපිට ඕන සමීකරණයක් බලලා මාන දාලා බලන්න ඒක සත්‍යද නැද්ද කියලා.
ඒකට ඉතින් ඕනේ නැහැ නේද ඉතින් මේ මේක QBT එකක් නම් ප්‍රශ්න ටික සාකච්ඡා කරා යා. ප්‍රශ්න ටිකක් ලේසි. ඒ නිසා මම ඉක්මනට සාකච්ඡා කරන් යනවා. මම දෛශික ටික ඉතුරු කළා. ඒකේ තියෙන ටික පස්සේ කියලා ඊට පස්සේ ගණන් ටිකට යනවා නැත්තම් එක දිගට මේ වගේ කියද්දි අමාරුයි. ඒ නිසා දැන් අපි ගණන් වලට යා. කට්ටිය PDF එක ලෑස්ති කරගන්න. print out ගත්තා ඉන්නවා හොඳයි. ගත්ත නැති අය ඉන්නවා ඒත් අවුලක් නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් නම් ඒකත් පෙරලා ගන්න. එතකොට වැඩේ ලේසි. හරි PDF එක ලෑස්ති කරගන්න. අපි දැන් ප්‍රශ්න වලට යමු. හරි. ඉතින් අනිත් කතාව තමයි මේ පාඩම කරන් ගිහිල්ලා ප්‍රශ්න ටිකට යද්දී ඔයගොල්ලන්ට තේරෙයි. ප්‍රශ්න අපි කොච්චර ලේසි වෙලාද? මේ සරල විනාඩි දැන් ඊට පටන් ගන්න විනාඩි 45ක්වත් නැහැ. කොච්චර සරල වෙලාද මේ ප්‍රශ්න ටික කියලා. මොකද්ද? මම කියවර මුලින්ම දැම්ම පෝස්ට් එක. අවුරු දැක්කද දන්නේ නැහැ. මේ පාර ෆිසික්ස් පේපරේ ලේසි කරනවලු කියලා එකක් තිබ්බා. කවුද මොකද්ද? එක්කෙනකින් අහන ඊට සුගින නෑ නෑ අප ෆිසික්ස් අමාරු කරන්නේ මේ පාර ෆිසික්ස් පේපරේ අමාරු කරන්නේ නෑ නෙමෙයි අමාරු කරන්නේ නෙමෙයි සෝරි ෆිසික්ස් පේපරේ ලේසි කරන්නේ අපිට ෆිසික්ස් ලේසි කරනවා කියලා. අන්න ඒ වැඩේ තමයි අපි කරන්නේ. අපි මේ සරල ප්‍රශ්න දීලා ඔයගොල්ලෝම රවට්ටනව නෙමෙයි. අපි කරන්නේ ප්‍රශ්න වලට ඕන තියරි ටික ඔයගොල්ලොන්ට දීලා ප්‍රශ්න ඕගොල්ලොන්ට ලේසි කරනවා මිසක් ප්‍රශ්න ලේසි කරන එක නෙමෙයි මෙතන කරන්නේ. ගොඩාක් මම ගුරුවරු දැකලා තියෙනවා. ඇත්තටම විවේචනයක් තමයි ඒනකට කරන්න දෙයක් නෑ. අතට කියන්නේ ගොඩක් සරල ප්‍රශ්න කරනවා පන්ති වල සරල ප්‍රශ්න කරාම ගොඩක් වෙලාවට තැලිලා පොඩි වෙලා ඉන්න ළමයි නා ඒ සරල ප්‍රශ්න ටිකක් කරද්දි වැඩේ තේරෙනවා. දැන් මම ඔයගොල්ලෝ කියන්නේ තියරි ළමයෙක් නම් ඔය වැඩේ සෑහෙන කරනවා ගුරුවරු ඒ නිසා ඔයගොල්ලෝ ඔයගොල්ලන්ට ඇඳෙන්න එපා. රිවිෂන් ළමයෙක් නම් බොහෝ දුරට මේ වගේ දේවල් දන්න. එතකොට මොලේ පැහැදිලි. ඒ නිසා මේ ඉතින් තියරි ළමයින්ට කියන්න තියෙන්නේ මේ වගේ සරල ප්‍රශ්න කරද්දී ඔයගොල්ලන්ට හිතනවා අපිට ෆිසික්ස් පුළුවන්. සර් කියලා දුන්න දේ තේරුණා. තේරුණ නිසා තමයි අපිට මේවා සරල උනේ කියන්නේ. හැබැයි ඇත්තටම ඒවා මේ A level මට්ටමට සෑහෙන පල්ලෙහෙන් තියෙන ලේසි ප්‍රශ්න. A level පේපරේ දවසට තේරෙයි ඔයගොල්ලන්ට මේ කොතනද වැරදුනේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට දැන් හිතන දේ ඉතින් මගෙත් මූත් එහෙම කරනොත් දන්නේ නැහැ. මූත් ලේසි ප්‍රශ්න ටිකක් දෙනොත් දන්නේ නැහැ කියලා. දැන් ඔයගොල්ලෝ හිතෙන් හිතනවා. ඉතින් ඔයගොල්ලන්ට එහෙම හිතනවා නම් A level ප්‍රශ්න පත්‍රයක් පසුගිය පාස් පේපරයක් අරන් බලන්න මේ ප්‍රශ්නත් එක්ක ඒවල තියෙන සංකීර්ණ බව සහ කොහොමද ඒවා හැලලා තියෙන්නේ මීට වඩා මොකද තත්ත්වය කියලා ඔයගොල්ලන්ට චෙක් කරලා බලන්න ඕනේ. මේක ඇත්තටම ඒ level වලට වඩා හොඳ ප්‍රශ්නයක් දාලා තියෙනවා. හැබැයි ඔයගොල්ලන්ට කරද්දි ඒකේ අසංකීර්ණ බවක් තේරෙන එකක් නැහැ. මේ ටික මුලින් දැන් අහන්න දෙලා හරිම සරලයි. ප්‍රශ්න ටික කරන් යද්දි මාත් එක්කම කරන් යා වැඩේ ලේසියි. ගොඩක් වෙලාවට මේක ලියන්න දෙයක් නැහැ. කටින් කියන්න තියෙන්නේ. ඒ නිසා හරියට අහන් ඉන්න මොලේට දාගන්න එකපාර. එතකොට වර්ධන එකක් නැහැ. ආයි ඒ level වල පළවෙනි ප්‍රශ්නේ කොන්ෆිඩන්ස් පිට හරියටම ගහලා එන්න. හරි. ඔයගොල්ලෝ PDF එක ලෑස්ති කරගන්න මම එතකන් තමයි කතා කරේ. හරි ඔන්න පළවෙනි එක. ඔන්න මේක ලේසි. SI මූලික ඒකකයක් සහ SI පරිපූරක ඒකකයක් සඳහන් වර්ණය මොකක්ද? ඔන්න SI මූලික ඒකක මොනවාද? දිග ස්කන්ධයේ කාලය, තරල ප්‍රමාණය, තාපය උෂ්ණත්වය සහ විද්‍යුත් ධාරාව. ඉක්මනට කියන්න පුළුවන් වෙනවා. දැක්කද? ඉක්මනට කියලා ඕක දැන් තව මාස 6ක් තිස්සේ දැන් අදින් මම මේක ආයි කරන්නේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ එක එක ප්‍රශ්න කරද්දි දැන් මම අද මේක කරා කියලා එකකමාන සම්පූර්ණයෙන්ම නැති කරලා දාලා ඒ ලෙවල් පේපරේට යන්න එපා. එතකොට ඔයගොල්ලන්ට කොහොමවත් අවුල්. මොකද මම වුණත් දැන් අද මේක කරලා මාස 6කින් විතරයි මේක බලුවා මට මතක නැහැ. ඒ නිසා අද මේක කරා කියලා ඒකකමාන ඉවර නැහැ. මම කරේ ඔයගොල්ලන්ට ඒකකමාන උස්සලා දුන්න එක විතරයි. ඔයගොල්ලෝ කරන්න ඕනේ ඒක පවත්වා ගන්න එක. පවත්වා ගන්නට ඔයගොල්ලෝ. හරි. SI මූලික එක මොනවද? අර 7. ඔය 7 මොනවද කියන්නේ? ඇම්පියර් තියෙනවා, කෙල්වින් තියෙනවා, ජූල් කියලාක් තිබ්බ නැහැ. ඒක ඉවරයි. මීටර කියලාක් තිබ්බා. kg කියලා එකක් තිබ්බ. එහෙනම් එක උත්තරය අයින් කරන්න පුළුවන්. පරිපූරක එක මොනවද? ස්ට්‍රේඩියන් සහ රේඩියන්. එහෙනම් මොකද්ද? උත්තරේ සරලයිනේ. රේඩියන් සහ ස්ට්‍රේඩියන් තියෙන උත්තර දෙකයි. ඒකෙත් එකක් වැරදි කියලා අපි ගත්තා. එහෙනම් උත්තරේ දෙක. කෙල්වින් සහ රේඩියන්. හරි. පළවෙනි ප්‍රශ්නේ හරිම සරලයි මම කියන්නේ. අර 7 පුළුවන් නම් දැන් මේකේ ඇති දෙයක් නැහැනේ. අර 7 මතක නැත්තම් මොකෙක්ට හරි. උඩ එයාට මතකයි 7ක් තියෙනවා කියලා මතකයි. හැබැයි 7 හරියට පිළිවෙලට මතක නැත්තම් ඇත්තටම ඒ level paper එකේ අපි අවුරුදු දෙකක් මහන්සි වුණේ මේක. ඒ level paper එකේ වෙලාවට හිතනවා අයියෝ අර 7 මහ ලොකු දෙයක්ද ඔය 7 බලාගත්තා නම් ඉවරනේ. දැන් 7ක් තියෙනවා කියලා මතකයි 7 මොනවද කියලා අන්තිම ටික මතක නැහැ.
ඒක පැටලෙන්න පුළුවන්. ප්‍රෙෂර් එක මං කියන්නේ. ප්‍රෙෂර් එක නැති කරගන්න කොන්ෆිඩන්ස් තියෙන්න ඕනේ. කොන්ෆිඩන්ස් තියෙන්න අර වගේ දේවල් හරියට මොලේ ඍජුව තියෙන්න ඕනේ. ඒකට මම මේ හැම දෙයක්ම නිකන් එහෙම වෙන්නේ නැති, මෙහෙම මූලික වෙන්නේ නැති ඔහොම කියන්නේ නැහැ. මේක මූලික 7යි තියෙන්නේ 7 මෙහෙමයි කියලා කෙලින් කිව්වා. කෙලින් කිව්වහම ඔළුවට දාගන්න කෙලි හරියට දාගන්න. එතකොට මේ වලට කිසි ගේමක් නැතුව ඉරක් ගහලා ඉත ගේමක් නැතුව. හරි. දෙවෙනි ප්‍රශ්නේ. පහත සඳහන් කර ඇති ඒකක අතුරින් ත්වරණය මැනීමේ SI එකකට සමාන විය හැක්කේ. මොකද්ද SI එකක? ms වින 2. ms වින 2. හරි. ඕකේ. දැන් ඔබ හිතන්න පුළුවන් ළමයට ලේසි. දැන් නිව්ටන් nm වින එක කියලා එකක් තියෙනවා. දැන් මේකේ කිලෝ kg කියලා එකක් නැහැ නේ. දැන් මේක m ඍණ එකෙන් වැඩි වුණා කියලා මුකුත් නැහැ. මොකද මේක kg ms ඍණ 2. මේක m ඍණ එකෙන් වැඩි වුණා කියලා මේ kg එක කවදාවත් අයින් වෙන්නේ නැහැ. එහෙනම් මේක බලපු ගමන් ඔය m එකත් එක්ක ඔය තියෙන උත්තර කපලා දාතේ. 2 අයින් කරත හැ 3 අයින් කරත හැ 5 අයින් කරත හැ. මොකද මේ kg එක අනිවාර්යෙන්ම අයින් වෙන්න ඕනේ හිතන්න දෙන්න. ඒක අයින් කරලා නැහැ 2 3 5 වෙලි. ඒවල තියෙන්නේ m ඍණ එක තියෙනවා s ඍණ එක තියෙනවා ms ඍණ එක. මම කියනවා n එක තියෙන වර්ණ ටික. මම මේ හිතින් කරන විදිහ කියන්නේ නැතුව මේ ප්‍රශ්නෙට උත්තරේ ගන්න පුළුවන්. මම කරන්නේ ඕගොල්ලන්ට මේ වැඩේ ලේසි කරන එක. මේ වගේ තියෙද්දි මේකෙන් kg කියන එක අයින් වෙන්නේ නැහැ නේද? ඔයගොල්ලෝ මේක ලේසි. මේක ලේසි ප්‍රශ්නයක්. උත්තරේ ගන්න පුළුවන්. හැබැයි මම කරන්නේ වඩා හොඳට උත්තරේ ගන්න එක සම්පූර්ණ කියනවා. ඔයගොල්ලන්ට හිතින් සහ බලන්න මේ ඔක්කොම හදා හදින්න ඕනේ නැහැ. මේ වගේ වල kg අයින් වෙන්නේ නැහැ කියලා තේරෙනවා. එහෙනම් මේ උත්තර ටික කපලා දානවා. ms ඍණ එක කොහොමවත් වෙන්න බෑනේ. ms ඍණ එක ප්‍රවේගය. එහෙනම් ඔය n kg ඍණ එක කියලා එන්නේ. kg ms ඍණ එක ඒකට kg එක නම් තමයි කැපිලා ගියාට පස්සේ ms ඍණ 2 කියලා ඉතුරු වෙනවා. මෙතන දෙක එන්නේ. හරි. එතකොට උත්තරේ 4. මේවා සරලයි. සරල වුණාට කමක් නැහැ. ඔයගොල්ලෝ මෙතනින් ඉස්සරහට යන එකයි මෙතනින් කරගන්න ඕනේ නැතුව මේක සරලයි කියලා මේකට උත්තරේ ගන්න එක නෙමෙයි. ආවට පුළුවන් වෙන්න ඕනේ. දැන් මේක හිතපු විදිහට වඩා වෙනස් විදිහකින් සහ වේගවත් විදිහකින් සහ වඩා නිර්වද්‍ය විදිහකින් උත්තරේ ගන්න. හරි. දෙවෙනි උත්තරේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තරේ 4. ඒකකයක් පවතින භෞතික රාශිය. වික්‍රියාව කියන එකට නැහැ. ඒක ඔයගොල්ලන්ට එන්නේ අර යම්මා පාංකිය ඔන්න ඔය පාඩම මොකද්ද? ප්‍රත්‍යක්ෂතාවය. ප්‍රත්‍යක්ෂතාවය කළා නැති කෙනෙක් නම් දන්නේ නැතුවද නැත්තම් වික්‍රියාව කියන එකට ඒකක නැහැ. දන්නේ නැත්තම් දැන් ඔළුවට දාගන්න. එතකොට ඉවරයි. ඝර්ෂණ සංගුණකේ මම පැහැදිලි කරද්දිත් කිව්වා. ඒකටත් ඕනේ නැහැ. ප්‍රසාරණ සංගුණකය. ඔයගොල්ලෝ දන්නේ නැතුවදී තාපය නොකරපු කෙනෙක් නම් අපි ඉස්සරහට සාපේක්ෂ ගණන් කියලා හිතන්නේ. සාපේක්ෂ දෙකකටයි එන්නේ ඒකක. ඉතින් ඔක්කොම සාපේක්ෂ වලට නැහැ. සාපේක්ෂ ආර්ද්‍රතාවය එහෙනම් ඒකටත් නැහැ. උත්තරේ එහෙනම් 3 වෙන්නේ බෑ. ඉතුරු ඔක්කොම නැත්තම් ප්‍රසාරණ සංගුණකේ මං කිව්වා. එහෙනම් ඔයගොල්ලෝ උත්තරයක් දන්නේ නැත්තම් ඔයගොල්ලෝ මෙහෙමයි. ඒ ලෙවල් කියන්නේ මේ ඔයගොල්ලෝ MCQ 50ට උත්තර 50 දැනගෙන යන්න ඕන විභාගයක් නෙමෙයි. ඔයගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ වෙනස් විදිහට හිතලා කොහොම හරි උත්තරේ ගන්න යෝන්න. නැතු උත්තරේ දැනගෙන ගහන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් නම් කනා ගහලා හරියට උත්තරේ ගහන්න. ඒක ටැලන්ට් එකක්. මොකද හරියට සමහරු ඉන්නවා හරියට කනා ගහලා උන්ට දිනන්න පුළුවන්. දැන් කනා ගහන එක ඒක පොඩි සම්භාවිතාවය අවුලක් තියෙනවානේ. ඒ නිසා ඒක කරන්න යන්න එපා. මං කියන්නේ කනා ගහන එක වෙනවා ටෙක්නික් එකට ගහුවොත් සෑහෙන දුරකට හරියන්න ගහතයි. සෑහෙන දුරකට එන හරි යන්න තියෙන chance එක අඩුයි. ඒනට සෑහෙන දුරකට ගහතයි. ඒ නිසා A level කියන්නේ MCQ 50ට උත්තර 50 හරියටම දැනගෙන යන්න ඕන විභාගයක් නෙමෙයි. ඕගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ දැන් මේක ප්‍රසාරණ සංගුණකය දන්නේ නැත්තම් ඉතුරු උත්තර 4 කපලා ප්‍රසාරණ සංගුණකය එහෙනම් වෙන්න ඕනේ ඒකනේ කියලා ගහලා එන්න. නැතුව ප්‍රසාරණ සංගුණකය දැනගෙන ගිහිල්ලා ඒකට ගහලා එන්න ඕනේ කියලා ගන්න. දන්නේ නැත්තම් උත්තර ටික කපලා දැම්මා ඉතුරු වෙන උත්තරයට ගහලා එන්න. අර ඒ වගේ ගහලා එන්න. නැතුව MCQ 50ට 50ම දැනගන්න ඕනේ නැහැ. හරි. ඉතින් ප්‍රසාරණ සංගුණකය කියන්නේ දන්න කෙනෙක් ඉතින් දන්නවා මේක. ඒකයි මම කියන්නේ. දන්නේ මෙහෙමයි මේ වගේ දේවල් ඉතින් දන්න කෙනා දන්නවා දන්නේ නැති කෙනා දන්නේ. දැනුම් හදලා ගන්න නෙවෙයි තියෙන නිසා දන්න අය ආයි හදන්න දන්නේ නැති අය ඉගෙන ගන්න. ප්‍රසාරණ සංගුණකය කියන්නේ අපි මොකක් හරි එකක් උෂ්ණත්වයේ වැඩිෙද්දි කොච්චර ප්‍රසාරණය වෙනවද කියලා බලන එක. ගොඩක් වෙලාවට අපි ගන්නෙ මේකට ඇල්ෆා ටීටා ඇල්ෆා කියලා ගන්නෙ දිගේ ප්‍රසාරණ සංගුණකය. අපි L දිග මොකක් හරි දෙයක් උෂ්ණත්වය තීටා ප්‍රමාණයකින් වැඩි කරොත් ඒක වෙන ප්‍රසාරණය කොච්චර ප්‍රසාරණයක් වෙනවද කියන එකට තමයි මෙන්න මේ ඩෙල්ටා කියන්නේ වෙච්ච ප්‍රමාණය සායක කොහොමද ආවි කියලා තමයි මේ තියෙන්නේ. එතකොට මෙන්න මේ ලැම්ඩා කියලා කියන්නේ මොකද්ද? ලැම්ඩා නෙමෙයි සෝරි ඇල්ෆා. ඇල්ෆා කියලා කියන්නේ මොකද්ද? ප්‍රසාරණ සංගුණකය. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා මේකට L කියන එක මොකද? මෙතන කැපේ යන උඩට තේරෙනවද? දැන් මේකේ මාන වශයෙන් සත්‍ය වෙන නම් මොකක්ද දෙන්නේ? L වල මාන සහ L ඇල්ෆා ටීටා වල මාන සමාන වෙන්නේ. දැන් L වල මාන වලට මේක දැන් එහෙනම් ඇල්ෆා වල මාන වතාවක් ටීටා වල මානයක් නැති වෙන්න ඕනේ. මේ දෙකේ ගුණිතේ මානයක් නැති වෙන්න ඕනේ. එහෙනම් මොකද්ද වෙන්න ඕනේ?
මේක t ට කියන්නේ t නේ. මේ t එකට මොකක් ආවොත්ද මේකේ මානේ නැති වෙන්නේ? t ඍණ එකක් ආවා. තේරුණා නේද? මේක දන්නේ නැති කෙනෙක් නම් මම ටිකක් සංකීර්ණ විදිහට කිව්වේ. ඒක දන්න කෙනෙක් නම් පට ගන්න ගන්නවා. අල්ෆා කියන එකේ මාන ආයි අමතක කරන්න එපා. දන්න කෙනෙක්ට මතකයේ තිබ්බ නැත්නම් මතක තියාගන්න. t ඍණ එක තමයි අල්ෆා වල මාන වෙන්න. එතකොට උත්තරේ 3. ඒකට ඒකකයක් පවතින. ඒකකයක් කියන්නේ එතකොට t ඍණ එක නම් ඒකට නම් අපිට සෙල්සියස් ඍණ එක වගේ ගන්න. ඒකකයක් ඒ කියන්නේ තියෙනවා. අපිට මේ මාන වලින් ඒකක වලට මාරු වෙන්න පුළුවන්. right. මොකක් හරි එක ml වර්ග t ඍණ එක වගේ තිබුණා අපිට මේක ගන්න පුළුවන්. මේකේ ඒකක තමයි kg m කියන්නේ මේක වර්ගය t කියන්නේ කාලය මොකද ශ්‍රීනේ කොහොම අපිට මාන ගන්නව නම් ඒක ගන්න පුළුවන්. ඒක දන්නව නම් මාන කොහොම ගත හැකියි. හරිද? එතකොට ප්‍රසාරණ සංගුණකයට මාන තිබේ. මාර්ගනේ ඒකක තිබේ. දෙකම සමාන මතපු එක නෑ නේද? ඉතින් මේව සරල දේවල් තුනට උත්තරේ 3. අපි ඉක්මනට සාකච්ඡා කරන්න මේවා හරි ලේසි. මම ගොඩ මේක මෙච්චර හදන්න දෙයක් නෑ මොනවද? ඉතුරු හතර දන්නේ නැහැ කියලා ෂුවර් නේ. මේකට උත්තරේ ගහලා ඉතින්. ඒකට අපි හොඳම විදිහට කරමු. පහත දක්වන කුමන රාශියක් ව්‍යුත්පන්න එකක පවතීද? හරිම සරලයි. ස්කන්ධයේ තියෙන දිග තියෙන කාලයේ උෂ්ණත්වය දෙක ඔක්කොම තියෙනවා. ප්‍රවේගය විතරයි නැත්නම් ප්‍රවේගය කියන්නේ ස්කන්ධයයි නේ සෝරි. දිගයි s ඍණ එකයි. කියන්නේ m s ඍණ එකනේ. කියන්නේ මොකක්ද? ව්‍යුත්පන්න එකකයක් අනිත්‍ය වලින් හැදෙන්නේ. හරි. පහට මොකක්ද? කැන්ඩිලා කියන එක ගණුවට යොදා ගන්න. කැන්ඩිලාව පහත කොමක් කියලා. දැන් අර හත මතක නම් මේක කියන්න දෙයක් නැහැ නේද? හත මතක නම් ඔරෙන්නේ දීප්ත තීව්‍රතාව. ඔන්න. හැවෙන් ප්‍රශ්නේ. මාන වශයෙන් නිවැරදිද නැද්ද කියලා අපිට බලන්න. සමීකරණය සලකන්න. එය නිවැරදි නම් A රාශියේ මාන B හා C රාශි දෙකේ ගුණිතයට සමාන විය යුතුමය. ඒ නිවැරදි නම්. ඒ කියන්නේ මේක මාන වශයෙන් ඇත්තටම මෙහෙම සමීකරණයක් මාන වශයෙන් වැරදි නම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ඒක මතක තියාගන්න. හැබැයි මාන වශයෙන් හරි ගියා කියලා සම්පූර්ණයෙන්ම හරියන්නේ නැහැ. ඒක හරියන්නේ මාන වශයෙන් විතරයි. නැතු සමීකරණයම හරියන්නේ නැහැ. හැබැයි මාන වශයෙන් වැරදුනොත් සම්පූර්ණයෙන්ම වැරදි. හරිද? එහෙනම් ඒක නිවැරදි නම් මාන වශයෙන් සමාන විය යුතුමයි. හරිද? සමාන වෙන්න ඕනේ. මාන වශයෙන් සත්‍යය. නෑ සෝරි. ආයි කියවන්න මම කොට පැටළුණා. ඒ නිවැරදි නම් A රාශියේ මාන B හා C රාශි දෙකේ ගුණිතයේ මාන වලට සමාන විය යුතුමයි. ඒ කියන්නේ සමීකරණය හරිනම් මාන සමාන වෙන්නම ඕනේ. ඔව් වෙන්නම ඕනේ. මාන සමාන වෙන්නම ඕනේ. හරි. එය නිවැරදි නම් AD ඔය දීලා දැන් මාන කියලා දීලා නැහැ. කොටු වරහන දාලා. අපි තේරුම් ගන්න ඕනේ මේ කියන්නේ මාන ගැන කියලා. ඒකත් විය යුතුමයි. ඒ කියන්නේ සමීකරණය හරිනම් මාන වශයෙන් සත්‍ය විය යුතුමයි. හරිද? මෙහෙම ඔන්න පේනවා නම් එම සමීකරණය නිවැරදි විය යුතුමයි. මම ඔන්න ආයි කිව්වේ මොකද්ද? මාන වශයෙන් සමාන වුණා කියන්නේ මාන වශයෙන් සමීකරණය සත්‍යයි. හැබැයි සමීකරණය නිවැරදි විය යුතුමයි කියන එක වැරදි. සමීකරණය නිවැරදිමයි කියන එක වැරදි. එහෙනම් ඉතින් අපිට පුළුවන් නේ මාන සමාන වෙන විදිහට භෞතික රාශි ටිකක් එහෙම කළා සමීකරණයක් ඉදිරිපත් කරන්න. අපිට මාන වශයෙන් නිවැරදි සමීකරණයක් හදන්න පුළුවන්. හැබැයි ඒක නිවැරදිම එකක් කියලා අපිට මාන දිහා බලලා විතරක් කියන්න බෑ. හරිනේ? එහෙනම් උත්තරේ A හා B හරි. උත්තරේ 3. ඊට පස්සේ දෛශික එකක් ඒක ඕනේ. 8 දෛශික 9 දෛශික 10 දෛශික 11 දෛශික 12 දෛශික 13 දෛශික. ක්ෂමතාවයේ මාන. ක්ෂමතාවය කියන්නේ මොකක්ද කියලා දැනන් ඉන්න ඕනේ. ඉතින් නැත්තම් මාන කොච්චර දැනගත්තත් වැඩක් නැහැ. ක්ෂමතාවය කියන්නේ මොකක්ද? කාර්ය කියන එක. කාර්ය දෙකීම කාර්යය. එහෙම නැත්තම් ශක්තිය වැඩිම කාලය. අපි ඒක ජේස් ශ්‍රේණියක කියලා කියනවා. දෙක හරි සරලයි. අපි ජේස් ශ්‍රේණියක කියන එක චුට්ට ඉස්සරහට යන එකපාර ජේ වල ඒකක අපි කියන්න බෑ. මොකද අපි තාම පොඩි ළමයි. අපි ඒ නිසා ජේ කියන එක කියලා බලමු. ජූල් අපි කියන්නේ සාමාන්‍ය නිව්ටන් මීටර වලින්. මෙහෙම යනවා. එකපාර ලියන්න ඕනේ නැහැ. n කොහොමද? n කියන්නේ kg ms ඍණ 2 වතාවක් ms ඍණ 1 එහෙනම් mm වර්ග වුණාම kg නිකන් තනියෙන් mm කියන්නේ m වර්ග සහ s ඍණ 2යි ඍණ 1යි ඍණ 3. නේද? උත්තරේ අපිට නම් උත්තරේ ගන්න මොකද්ද? උත්තරේ ගන්න බෑ. අපේ ගන්න බාන මම කිව්වට ඒක ගත්තොත් මාන ගත්ත හැම මාන ගත්තොත් ඒක ගන්න. එහෙනම් මේකේ මාන අපි ලියමු පට ගන්න kg නම් ස්කන්ධයක්. මේක නම් දිග වර්ගයක් t කියන්නේ s නම් කාලය ඒකට t. උත්තරේ 2. ඉතින් මේ වගේ එකක දිශමතාවය දන්නේ නැත්නම් ඉතින්
මාන කොච්චර මාන වලින් PhD එකක් තිබ්බත් වල නැහැ ක්ෂමතාවය දන්නේ නැත්තම්. හරි. ආලෝක වර්ෂයක් සමාන වඩුගේ. මේකෙන් ඒක සාමාන්‍ය නෙමෙයි. හැබැයි දැනගන්න ඉන්න ඕන දෙයක් O level A level පේපර් එකට යන ළමයි. ආලෝක වර්ෂයක් කියන්නේ මොකක්ද කියලා. ආලෝක වර්ෂයක් කියන්නේ අපිට ආලෝකයේ වේගය අවුරුද්දකදී යන්න පුළුවන් දුරට අපි කියනවා ආලෝක වර්ෂයක දුරක් කියලා. ආලෝක වර්ෂයක් කියන්නේ කාලය වන්නේ ඒක කියන්නේ නෙමෙයි. ඔකත් අහන්න. අපිට වර්ෂයක් කියව ගමන් මතකනේ අවුරුද්දක්. අවුරුද්ද කියන්නේ කාලයන්නේ. හැබැයි ආලෝක වර්ෂයක් කියලා කියන්නේ අපි ආලෝකයේ ප්‍රවේගයෙන් අවුරුද්දක් ගියොත් කොච්චර දුර යන්න පුළුවන්ද කියන එක. ඕකේ ආලෝකයේ වේගය දීලා තියෙනවා. තප්පරයට මේක මෙච්චර යනවා නම් තප්පරයට මේක මෙච්චර යනවා නම් අවුරුද්දට කොච්චර යනවද? එහෙනම් තප්පරයකට මෙච්චර යනවා නම් අවුරුද්දකට කොච්චර යනවද? එහෙනම් අවුරුද්දකට දෙන තප්පර ගානේ ගුණ කරනවා. අවුරුද්දට දවස් 365. ඒ 365 පැය 24. පැය 24 එක පැයක තප්පර 3600 මීටර. මෙන්න මෙච්චර දුරක් තමයි ආලෝකයේ වර්ෂයක් කියලා කියන්නේ. හැබැයි මේක උත්තර දීලා තුන කිලෝමීටර වලින්. එහෙනම් මේක 1000න් මීටර වලින්දී කිලෝමීටර කරන්න 1000න් බෙදනවා. 1000න් බෙදලා අපිට ඕන නම් මේ මෙතන බිංදු තුනක් අයින් කරලා මෙතන දශම පිට තිබුණා. මේ ටිකක් ඉගෙන මෙතන දශම පිට තිබ්බොත් උත්තරේ එනවා කිලෝමීටර වලින්. එහෙනම් උත්තරේ සරලයි. උත්තරේ අංක 1. මාත් එක වැඩේ ඉන්න. දැන් පොඩ්ඩක් මේ මනස එහෙම යන්න හදනවා. මම කිව්වේ නෑ. මතක් කරේ නැත්නම් ඔක යනවා. ඇත්තට ඒකයි කියන්නේ. දැන් මනස එහෙම ගිහිලා තිබ්බ කෙනෙක්ට තේරෙනවා. ආයි වැඩේට එන්න. හරි. 16. පාත් සඳහන් සමීකරණ වලින් ඒ බලය ත්වරණය ප්‍රවේගය කාලය නිරූපණය වේ. C1 බෙදීම C2. බලන්න. මේක දැක්ක ගමන් නම් හොඳ. වැඩි කරපු ළමයට උත්තරේ කියනවා. හරිද? බලන්න. F සමානයි T1A අපිට මෙච්චරකට දෙයක් නෑනේ. C1 වල මාන වතාවක් A වල මාන සමාන වෙනවා. C2 වල මාන වතාවක් B වල මාන බෙදීම T වල මාන හරිද? මේක ඇත්තටම සරල. මෙහෙම මාන මෙහෙම කපන්න බෑ. හොඳේ මම මේ උත්තරේ ගන්න කියන්නේ දැන්. BT E බෙදීම T කියන්නේ මොකද්ද? ප්‍රවේගයේ බෙදීම කාලය කියන්නේ මොකද්ද? ත්වරණයමනේ. එහෙනම් ඇත්තටම මේකේ තියෙන මානවලට මාන ටික දීලා කපන්න ඕනේ. මෙහෙම කපන්න බෑ. ඒකකයට මෙහෙම කපන්න බෑ. මේකේ ඒක කැපිලා නෙවෙයි C1 සමානයි C2 තමයි. මේකේ අනුපාතය මොකක්ද? එහෙනම් මේ දෙකේ සමාන නම් ඒකේ අනුපාතයට මාන මොකක්ද මේ දෙක සමාන නම් අපි තුමු m කිය m10 කැපිලා යනවා මාන නැහැ. එහෙනම් මාන නැත. C1 බෙදීම C2. උත්තරේ 5 16ට 5 17යි. විකරණශීලී නියතයක ෂය වීමේ ශීඝ්‍රතාවය. අම්බෝ මේක දැක්ක ගමන් තියලා මෙන්න හිතනවා මේක මට කරන්න බෑ. අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. එහෙම යන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයා මාන දන්නවනම් මේකට උත්තරය ගන්න ඕන. ක්ෂමතාවය දන්නේ නැති වුණොත් අර 14ට උත්තරය ගන්න බෑ. හැබැයි විකිරණශීලීතාවය දන්නේ නැතුව මේකට උත්තරය ගන්න ඕන. වෙනස් වීම A සමානයි A not E දින ලැම්ඩා එළියම T සම්බන්ධතාවයෙන් දෙන්න බෑ. ලැම්ඩා වල මාන හිතා ගන්නවත් බෑ. අමුතුම සමීකරණයක්. අපි බලගෙන කතා කරන්නේ. මොකද්ද? මේකේ තියෙන සරල පොයින්ට් එක. දර්ශකයක කවදාවත් ඒකක තියෙන්න බෑ. අපි කියන්නේ දෙකේ මිලිමීටර දෙකේ බලය. එහෙම කියන්නේ කවදාවත් දර්ශකයකට ඒකකයක් තියෙන්න බෑ. ඔන්න මේ ප්‍රශ්නෙන් ඒ පොයින්ට් එක දාගන්න. මේ වගේ හැම පොයින්ට් එකක්ම මම තියන විදිහට කිව්වේ නැතත් ප්‍රශ්න වලින් ආවරණය වෙන විදිහට වැඩේ කරන්න කියලා දැන් ඔයගොල්ලන්ට තේරෙනවා. ඒ නිසා මේ වගේ දර්ශකයක තිබුණොත් මේ මොනවා හරි දේවල් ටිකක් ඒවල සම්පූර්ණ ඒකකයේ ශුන්‍යයක් වෙන්න ඕනේ කියන්නේ. ඒකකයක් නැති වෙන්න ඕනේ. හරි. ඒ බලන්න. එහෙනම් ලැම්ඩා ඍණ ලැම්ඩා t වල මාන බිඳුවක් වෙන්නේ එකට සමානයි. ඒකට අපි සමාන වෙනවා කියන්නේ මානයක් නැත්තම්. හරි. එහෙනම් t වල මාන අපි දන්නවා t කියලා. එහෙනම් මේක මෙහෙම ගියාම ලැම්ඩා වල මාන වෙනවා t ඍණ 1යි. මේක දාන්නේ අපි මානය ලිව්වට පස්සේ. ඉතින් මානය ලිව්වට පස්සේ දාන්නේ මොකද? මේ t එතකොට අදහස් වෙන්නේ මේකට වරහනක් යනකොට t වල මානය මොකක්ද? අනේ ඒවල එතකොට තේරෙනවා නේ. අර පොඩි දෙයක් වෙනස් වුණොත් අපිට තේරෙනවා. ඒ ලොකු වරක් දැන් නෑ උනාට තේරෙනවා. තේරෙනවා උනේ අපි සරල දේ නම් අවබෝධ කරගන්න අවශ්‍ය සයිස. නිකන් t කියන්නේ එතකොට මෙහෙම ගියාම එක යට t එක t කියන්නේ t රින් උත්තරේ දෙක. සාපේක්ෂ ප්‍රවේගයේ සාපේක්ෂ ඝනත්වයේ සාපේක්ෂ ආයතනය. මාන රහිත වන්නේ මොනවාද? මොකක්ද සාපේක්ෂ ප්‍රවේගයේ සාපේක්ෂ ත්වරණය මාන නැහැ. එහෙනම්
මාන තියෙනවා කියලා කිව්ව සාපේක්ෂ ප්‍රවේගයේ සාපේක්ෂ ත්වරණේ. එහෙනම් පළවෙනි එකේ මාන තියෙනවා. දෙවෙනි දෙකෙන් බලන්න දෙයක් නැහැ මාන නැහැ. මොකද අර දෙකේ තමයි මාන සීන් එකක් තියෙන්නේ. ඒකට උත්තරේ මාන රහිත වෙන්නේ B හා C. පීඩනයේ එකට හරිම සරලයි. හදන්නෙත් නෑ මම. හදන්නෙත් නෑ. මොකද පීඩනය කියන්නේ බලය බෙදීම වර්ගඵලය කියන ගන්න ඕන කෙනෙක්ට මේක උත්තරේ ගන්න පුළුවන්. උත්තරේ ගන්න බෑ. මම හදන්නේ නෑ. උත්තරේ ගන්න දිනේ KG MD එක S රිලා දෙක උත්තරේ. KG MD එක S රිලා දෙක එක ඇති කියන්න. උත්තරේ එතකොට 3. ඉතින් කීයද? සංඛ්‍යාත F වල ෆෝටෝන එක ශක්තිය E සමාන HF වලින් ලබා දෙන ලැබේ. F වල මාන ගන්න. F වල මාන කොහොමද හොයන්නේ? E වල මාන සමානයි. HF වල මාන වල වෙන්නේ. හරිද? එහෙනම් E වල මාන මොනවද? අපිට ඕන හදලා ගත්තා. හදලා ගන්න. E කියන්නේ ශක්තිය. ශක්තියක් කියන්නේ මොකද්ද? බලය ගුණ කිරීම විස්තරණය. බලය කියන්නේ මොකද්ද? ස්කන්ධය ගුණ කිරීම ත්වරණය. එහෙම ඇවිල්ලා අන්තිමට මේක මම ප්‍රැක්ටිස් කරනවා ලියන්න. mn වර්ග t ඍණ දෙක ඉන්නේ එච්චර වාන තමයි බලන්න ඕනේ. මේ වල බලන්න t ඍණ එක. එහෙනම් මේ t ඍණ එකට මේ කච්ච බලන්න එකයි. එච්චරට එන්නේ mn වර්ග t ඍණ එක උත්තරේ එකයි. මේ h වල මාන සහ ඔය h වල ඒකක වගේ දේවල්. ඔය මේකට කියන්නේ ප්‍රාඥීය තියෙන්නේ. ඕකට මාර කැමති ෆිසික්ස් පේපර් එකකට ප්‍රොෆෙසර්ස් ලෝක මාර විදියට අහලා තියෙනවා පේපර් වල තමන්ලාට මේ දැන් ගිය අවුරුද්ද ප්‍රශ්නෙම වගේ වුණා මේ අවුරුද්ද තාම මේ ප්‍රාඥීයතේ අහන්නේ. ඒකක වලට සම්බන්ධ කරන්න සෑහෙන ආසයි ප්‍රොෆෙසර්ස්ලා මේ h කියන එක. ඒ නිසා h කියන එක හොඳට ප්‍රැක්ටිස් කරලා යන්න. ඒකට බය වෙන්න බෑ. h වල ml වර්ග t ඍණ එක. හරි. එහෙනම් උත්තරේ 1. ගන්න. 21ට උත්තරේ ගන්න බල. 21ට උත්තරේ. හරි. 21ට උත්තරේ ගන්න. මාන විශ්ලේෂණය මගින් ලබාගත හැකි තොරතුරු පිළිබඳව කවර ප්‍රකාශ ලබා බලන්න. පහත ප්‍රකාශ. භෞතික රාශියක පැවති හැකි සමානුපාතික නියතවල සංඛ්‍යාත්මක අගයන් මාන විශ්ලේෂණය මගින් නිර්ණය කළ හැකියි. අපි ඇත්තටම මාන විශ්ලේෂණයෙන් ඒ වගේ දේවල් කතා කරේවත් නැහැ නේද? කතා කරේ නැහැ කියන්නේ හේව දෙයක් නැතුව ඇති. ඔය සංඛ්‍යාත්මක අගයන් කියලා කියන්නේ උදාහරණයක් විදිහට අපි හිතමු එහෙනම්. අපි සරල අනුවර්තී චලිතය කතා කරමු. t සමානයි 2.5 l බෙදීම g. දැන් මේකේ මෙන්න මේ වගේ එකක් සංඛ්‍යාත්මක අගයන් කියන්නේ දෙක දුරු කිරීම 3.1. මෙන්න මේ වගේ අගයන් අපිට සමීකරණ වල මේ වගේ අගයන් බාධ විශ්ලේෂණය වලින් නිර්ණය කළ හැකිද? අතරම බෑනේ තියෙනවා. අපි ඒකනේ බෑ කියලා දැම්මේ. බෑ කියලා දැම්මේ ඒකනේ. ඔය කට්ටිය හදන මේක ගෝල්ඩන් ක්වෙස්චන් එකක් නැද්ද කියලා. මේකට ගෝල්ඩන් ක්වෙස්චන් එකක් දාන්න බැලුවා. ඉතින් මේ දාන්න ඉතින් නෑ ඇත්තටම මේක. මේක ඒකක වලින් අමාරු කරන්න බෑ. ඉතින් උඹලා දන්නේ නැති එකක ඔන්න දන්නේ නැති භෞතික රාශියක් දීලා මේක එකක කරන්න කියලා ඕනනම් ගෝල්ඩන් ක්වෙස්චන් එකක් දාන්න තිබ්බති වැඩක් නෑ. මේක තියරිටික් කරාම හරිම සරල උත්තරයක් ගත්තා. ඒ නිසා ගෝල්ඩන් ක්වෙස්චන් කියලා දැම්මේ නෑ. ඉතින් ඕන කෙනෙක්ට හදන්න පුළුවන් වගේ දේවල් තියෙනවා මේක. ඒ නිසා ඒක දැම්මේ නැත්te ලබනවා සතියේ අඟහරුවාදට ගොඩක් වෙලාවට පන්ති වැටේ ඊළඟ එක. ඊට පස්සේ අඟහරුවාදට නෙවෙයි සම්දට වගේ වැටේ. එදාට මේ ගෝල්ඩන් ක්වෙස්චන් එකක් දාන්න. ගොඩක් වෙලාවට ඊළඟට කරන එක මම කියන්න මල්තියි. හරි. එතකොට මෙන්න මේ වගේ සමාන සංඛ්‍යාත්මක අගයන් අපිට බෑ නේද? බෑ. හරි. භෞතික සමීකරණයේ පැවතිය හැකි සමානුපාතික නියතවල සංඛ්‍යාත්මක ලකුණු මාන විශ්ලේෂණය වගේ නිර්ණය කළ හැකියි. එතකොට සංඛ්‍යාත්මක ලකුණු කියන්නේ මොනවද? සංඛ්‍යාත්මක ලකුණු කියන්නේ උදාහරණයක් විදිහට ඩලරින වගේ ඒවා. අපි එතන ඒවා කතා කරේ නෑ නේද? කතා කරේ නෑ කියන්නේ ඒවා හොයන්න බෑ මාන විශ්ලේෂණ. එහෙනම් ඔන්න දැන් ඔයගොල්ලන්ට සැකයක් දැන් මේ ප්‍රශ්න කරන්න කලින් දන්න තියෙනට සැකයක් තිබ්බ මේව ඇත්තටම මෙහෙම වෙනවද කියලා. හැබැයි මොකද දැන් අපි QBT එකේ ප්‍රශ්න කරන්නේ? අපි ප්‍රශ්න කරන්නේ ප්‍රශ්නෙන් දැන් තේරුම් ගන්න ඕගොල්ලෝ මේවා කරන්න බෑ. මේ සංඛ්‍යාත්මක අගය මාන විශ්ලේෂණයෙන් ලකුණු
ඒවට බෑ. දැන් ඒ ඔක්කොම ඔයාට මේ තේරෙනවා මේ ප්‍රශ්නේ කරාම. ඒකයි QBT එකේ තියෙන වැදගත්කම. නැත්තම් මම ඔක පොයින්ට් එකක් විදිහට ඔයාට නිකන් දුන්නොත් මේ දෙනවා මාන විශ්ලේෂණය මගින් සංඛ්‍යාත්මක අගයන් තීරණය කළ නොහැක. සංඛ්‍යාත්මක ලකුණු තීරණය කළ නොහැක වගේ පොයින්ට් එකක් දුන්නා කියලා. ඕක ඔළුවට යන්නේ නැහැ. හැබැයි මේ ප්‍රශ්නයකට තම පොයින්ට් එක ඔළුවට යනවා මේ සමීකරණත් එක මතක තියාගන්න. ඔයා අන්තිම මාස 6 කරන අද මම මේ ලියන බෝඩ් එකේ ඉරක් පවා ඔයගොල්ලොන්ට ඔළුවේ කොහේ හරි රඳනවා. මේ මාස 6 කියන්නේ අන්තිම කාලේ. ඔය ඉරක් පවා ඇඳනවා. මම කිසිම අනවශ්‍ය දෙයක් මේකේ ලියන්නේ නැහැ. අත්‍යවශ්‍ය දේවල් ලියන්නේ. ඉතින් ඒ නිසා මම දන්නවා මේකේ ලියන හැම දෙයක්ම ඔයගොල්ලෝ ඔළුවේ කොහේ හරි තියෙනවා. විභාග වෙලාවට ඔක කොහෙන් හරි එනවා. ඒ නිසා අමතකුණක් බය වෙන්න එපා. ඔක කොහොම හරි ඔයගොල්ලන්ට මතක් වෙනවා. ඒ නිසා වැඩෙත් එක්ක ඉන්න. ඉතින් මෙහෙම කරද්දි ඔයගොල්ලන්ට මතක් වෙනවා කියන ඒක සංඛ්‍යාත්මක කියන්නේ සංඛ්‍යාත්මක ලකුණු කියන එක මේ අපිට මාන විශ්ලේෂණයෙන් බෑ. C බල භෞතික රාශියක පැවතිය හැකි සමානුපාතික නියතවල ඒකක මාන විශ්ලේෂණය වලින් නිර්ණය කළ හැකියි. මාන විශ්ලේෂණයෙන් අපිට මාන හොයන්න පුළුවන්. මම කියවනේ මාන දන්නෝ නම් ඒකක හොයන්න පුළුවන්. ඒකක දන්නෝ නම් මාන හොයන්න පුළුවන්. එහෙනම් මොකද්ද C වල කියන්නේ භෞතික සමීකරණයක සමානුපාතික නියතවල සමානුපාතික නියත කියන්නේ අත්‍තරම අපිට නිව්ටන් නියම වල කියන්නේ F අනුලෝමයි A කියලා. අපි මේකට ස්කන්ධය කියන සමානුපාතික නියතය දාලා තමයි සමීකරණයක් කරේ. මෙන්න මේ වගේ වල පොඩ්ඩක් ඉන්න. පොඩි කැස්සක් ගන්න ඒකයි මේ. එතකොට මේක තමයි සමානුපාතික නියතය කියන්නේ. ඊට පස්සේ F බෙදීමේ සමානයි y වතාවක් කී බෙදීමේ. එන්න ඒකේ y කියන්නේ සමානුපාතික නියතයක්. ඕක මම ඉස්සරහට කියන්නම් ඉතින් මේ. ගම්මම කියන්න ඕනේ නෙමෙයි. ඔළුවට දාගන්න ඕනේ ඔළුවට දාගන්න. හරි? එතකොට අපිට මේ වගේ සංඛ්‍යා සමානුපාතික නියතවල ඒකක මාන වලින් කරන්න පුළුවන්. මාන විශ්ලේෂණයෙන් මාන හොයත මාන හොයන්න පුළුවන් කියන්නේ ඒකක හොයත. එහෙනම් තුන්වෙනි එක හරි C හරි AB වැරදි. ඕකේ 1 2 4 3 5 කියලා තියෙන්නේ. ඒකේ හරි උත්තරේ තියෙන පිළිවෙලට අනුව නම් 4 අංකය අනුව නම් හරි උත්තරේ 3. උත්තරේ C පමණක් සත්‍ය වෙනවා. ඒක පටල ගන්න එපා. මම දැන් දැක්කේ 1 2 4 3 5 කියලානේ තියෙන්නේ. ආයි කියව නැත්තම් කවුරු හරි B හා C පමණක් සත්‍ය කියලා වැරදිනේ. A හා B වැරදි C පමණක් සත්‍ය වේ. මොකද වෙන මේ මොකක් හරි හංග ඉඳලා එකපාරට මේක බලලා මේ වෙලාවේ එකපාරට උත්තරේ මේක කියලා උත්තරේ ගහගත්තා. ඊට පස්සේ ඕක වැරදියක් ඔළුවට යනවා. එන්න C පමණක් සත්‍ය වේ. අංකයේ විදිහට උත්තරේ 3 පිළිවෙලට උත්තරේ 4. හරි. ඔන්න දැන් ඒකට වල එක්ස්පර්ට් වෙලා ඉන්නේ ඔයගොල්ලෝ. දැන් ඉතින් මේක තියෙන්නේ ඔය පේසමු ටිකක්. මේක ඉතින් ඔක්කොම දාන්න බෑනේ. ඉතින් ප්‍රශ්න 50ක් විතර නම් දාන එක මහ වැඩක් නෙමෙයි. අදහම් මෙතන සාකච්ඡා කරන්න බෑනේ. හරියට එක ප්‍රශ්නයකට ප්‍රයොරිටි එකක් දීලා. ඒකයි මේ ප්‍රශ්න 25ක් විතර දාන්නේ. ඉතින් මේ 25න් ගන්න හැම වටේම කවර වෙන විදිහට දාන්නේ. මේකෙන් ඔළුවට දාගන්න ඊට පස්සේ ඒකක ටික ඒක හා මාන වල ටික හදාගන්න දෛශිකත් අපි දැන් පට ගන්න කරමු. ඒකක පමණක් සැලකීමේදී කුමන භෞතික රාශි නිත්‍රියමයෙන් වෙනස් වේ. චාලක ශක්තිය, ශක්තිය කාර්ය කියන්නේ ශක්තියක් කියලා ශක්තිය නෙමෙයි. කාර්ය කියන්නේ ජූල් වලින්ම අයින් එකක් කියලා ඔයගොල්ලෝ දන්නවා. කාර්ය කියන්නේ වගේ අපි යම් කිසි බලයක් යොදලා යම් කිසි දෙයක් විස්ථාපනය කරොත් අපි ඒකට කාර්ය කියලා කියනවා. ඉතින් ඔය කාර්ය තමයි ඉන්නේ ජූල් වලින්. එහෙනම් ඒකක පමණක් සැලකීමේදී ක්ෂමතාවය කියලා කියන්නේ අපි ඉස්සෙල්ලා බලුවා ක්ෂමතාවයේ මාන ක්ෂමතාවය කියන්නේ කෙලින්ම කාර්ය බෙදීම කාලෙක. එතකොට කෙලින්ම වෙනස් වෙනවා. ඒ නිසා උත්තරේ ශක්තිය කියන්නේ උත්තරේ 5. 23. පීඩනයේ වතාවක් වර්ගඵලය ලැබෙන රාශිය කුමක්ද? මේක හරිම ලේසි. පීඩනය කියන්නේ මොකද්ද? බලය බෙදීම වර්ගඵලය. වර්ගඵලය කියන්නේ මොකද්ද? වර්ගඵලය. වෙනම උත්තරේ එක කියන්නවත් දෙන්න. උත්තරයන් උත්තරේ. එක්තරා ගණනයක අවසාන ප්‍රකාශය වන්නේ. මේක දැක්ක ගමන් වැඩ නොකරපු ළමයි හරි අමාරුයි මේ වගේ දෙයකට උත්තරයක් දෙන්න. හැබැයි හරි සරල දෙයක් මෙතන තියෙන්නේ. අපිට කරන්න තියෙන්නේ පිළිවෙලට ඒකට ටික ඉඳලා මේකට තුනේ දෙකෙන් එකේ බලය ගන්න වර්ගමූලයක් තුනේදී. එතකොට අපිට මේ සංඛ්‍යාත්මක අගය ඔය දාලා තියෙනවා කිසිම අදාළත්වයක් නැහැ. අපි ගහන්නේ අවසාන ප්‍රකාශකයේ මොකද්ද මැනෙන්නේ කියලා නිව්ටන් තියෙනවා. ඒක මීටර් ගානකින් ගොඩ කරලා තියෙනවා. kg වලින් බෙදලා තියෙනවා වර්ගමූලයෙන්.
අපි මේක පුළුවන් තරම් සුළු කරලා නෙමෙයි. සරල එකක වලට කියන නිව්ටන් කියන්නේ මොකද්ද? kg ms ඍණ 2 වතාවක් මීටර් බෙදීම kg වර්ගමූලය මතක් කරන්න එපා. m වර්ගය s ඍණ 2 වර්ගමූලය මේ වර්ග ms ඍණ 1. ඊළඟ ඔන්න මොකද්ද මේ ms ඍණ කියන්නේ ප්‍රවේගය කියන්නේ නැහැ නේද? වේගයේ ඒකක තමයි දාපු දිගම හරි ලොකුවට දැක්කට කිසි දෙයක් නෑ. පීඩන අනුක්‍රමණය මාන. මේක සමහර විට දන්නේ නැතුව ඇති. පීඩන අනුක්‍රමණය හොයන්නේ අර පොයිසන් සමීකරණය වගේ කරද්දී දුෂ්‍රාවිතාවේ ඒක තමයි අපි ඉස්සරහට ඒවත් කරනවා බය වෙන්න එපා. මේක විතර නෙමෙයි ඒවත් කරනවා. ඒව කරද්දී අපි ඒවල ගණන් හදමු. දැන් පීඩන අනුක්‍රමණය කියන්නේ හැමතිස්සෙම අනුක්‍රමණය කියන්නේ පීඩන අනුක්‍රමණය. අපි පීඩනය අපි ඩෙල්ටා පී කියලා දාන පීඩන වෙනසක් කියන දේ නෝන. ඒක හිතන්න එපා එක්ක. පීඩනය බෙදීම යම් කිසි දිගක්. ඒ කියන්නේ මෙතන අපි P1 සහ P2 කියලා හිතමු මේ නලයක් තියෙනවා. L දිග. මේකේ දෙපැත්ත P1 සහ P2. මේකේ පීඩන වෙනස P1 සහ P2. අඩු කරලා L වලින් බෙදුවම එනවා පීඩන අනුක්‍රමණය. ඔය ගොඩක් වෙලාවට අනුක්‍රමණය කියන එකෙන් එන්නේ ඔව් උෂ්ණත්ව අනුක්‍රමණය කියන්නේ මොකද්ද? ඔක එනවා තාපය පාලනය. තාපය පාලනය උෂ්ණත්ව අනුක්‍රමණය කියනවා උෂ්ණත්ව වෙනස බෙදීම දිග. ශීඝ්‍රතාවය කියන්නේ මොකද්ද? ශීඝ්‍රතාවයත් ඔය වගේම පොඩි කැලලක්. ශීඝ්‍රතාවය කියලා කියන්නේ දිග වෙනුවට බෙදන්නේ කාලය. මොකද්ද? විස්ථාපනය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. මොකද්ද? ප්‍රවේගය. විස්ථාපනය කාලයෙන් බෙදුවා. ප්‍රවේගය වෙනස් වීමේ ශීඝ්‍රතාවය. ප්‍රවේගය කාලයෙන් බෙදුවා මොකද්ද? ත්වරණය. අර ඒ වගේ ඉස්සරහට යත් නැහැ. ශීඝ්‍රතාවය කියන්නේ කාලයෙන් බෙදෙනවා. අනුක්‍රමණය කියලා ආවොත් මෙහෙම. මේ ඒකකවල හොඳේ නැත්නම් මොකද්ද? ප්‍රස්තාරවල අනුක්‍රමණය කියන්නේ වෙන කතාවක් හොඳේ. ඒ නිසා කියනවා දඩියට ගන්න එපා. කියන එක හරි තැනකට තේරුම් ගන්න. ඒතකොට පීඩන උක්‍රමණය කියන්නේ මේක. අන්න බලමු. දැන් මේක දන්නවා කියන්නේ ඉතින් මේකට මහ ලොකු දෙයක් නැහැ. පීඩනය වල මම හිතින් දානවා. මේක දන්න කෙනෙක් දන්නවා. මේවත් එක්ක මම කියන්නේ අර ගණන් ටික හදන්න එතකොට මේක දාන්න. නේද? එතන L එක මේක වෙලාව උඩට නම් උත්තරේ M L ඍණ 2 T ඍණ 2. උත්තරේ 25ට 1. 26 ක්ලාස්මේටේ මාන සමාන වන්නේ පහත සමාන කවර මාන වලටද? මේක ඇත්තම කියනවා නම් මේක ටිකක් අමාරු දෙයක් කියන්නේ ව්‍යාවර්තය කෝණික ගම්‍යතාවය මේවා නම් ගොඩක් වෙලාවට අපිට හදලා ගන්න වෙනවා එකින් එක හදලා හරියට උත්තරය ගන්න ඕන නම් එහෙමයි කරන්න ඕනේ හරියට එකින් එකේ අපි වෙන වෙනම මාන හොයලා සමාන වෙන්න මොකද කියලා මම ප්ලාන්ක් නියතේ මාන එකපාරක් හොයපු නිසා මම එතනින් ඒක ගන්නවා මොකද ආයි හදන්න දෙයක් නැහැ නේ ලේසි දෙයක් නේ ඔය 20 වෙනි ප්‍රශ්නේ උත්තරේ දෙනවා මතක තියාගන්න නැහැ ගොඩක් වෙලාවට උගන්න මේකේ මාන ඕක දැන් ඕකේ ඉන්නේ මොකෙන්ද කියලා බලන්න ඔක ඇත්තට වෙන්නේ හදලා ගන්න ඕනේ. මම ඔක්කොම හදන්න යන්නේ නැහැ. කෝණික ගම්‍යතාවය කියන එකෙන් තමයි මේකේ මාන එන්නේ. හදපු කෙනෙක් ඕගොල්ලෝ දාන්න එපා මොකද. මම ඒ level ඉවරයි. ඕගොල්ලෝ ඒ level එකෙන් ඉන්න නිසා ඕගොල්ලෝ ඔක්කොම හදලා ගන්න ප්‍රැක්ටිස් එකත් එක්ක. කෝණික ගම්‍යතාවය කියන්නේ අවස්ථිති පූර්ණය කෝණික ප්‍රවේගයෙන් ගුණ කරනවා. අවස්ථිති පූර්ණය කියන්නේ kg m වර්ග. ඔමේගා කියන්නේ රේඩියන් තප්පරයට. රේඩියන් වලට මාන නැහැ. ඒ නිසා s ඍණ 1 විතරයි ගන්න. ඒකට මේක මාන වලට හරගුවා L වර්ග T ඍණ 1 නැත්නම් අර 20 දිගත් උත්තරේ මම අරන් පෙන්නුවේ මාන වලින් ප්ලාන්ක් නීතියේ මාන ඒක සමාන වෙනවා කෝණික ගම්‍යතාවයට අනිත් ඒවා හදලා බලන්න ඒවා සමාන වෙන්නේ නැහැ හරි ඒකට එක හා මානවල සම්පූර්ණ ප්‍රශ්න ටික සාකච්ඡා කරා තව ප්‍රශ්න 20ක් සාකච්ඡා කරා ඔය ටිකම තමයි කරගෙන දැන් දැක්කනේ අන්තිම හරිය කරද්දී ආයි මුල දේවල් වලට ගියේ මම ඒකනේ වැඩි දිව්වෙත් නැත්තේ මේක දන්න කෙනෙක් කෝණික ගම්‍යතාවය දන්නේ නැත්නම් මේක කරන්න බෑ ඔන්න ඔයාලා ව්‍යාවර්තය ක්ෂමතාවය පීඩන අනුක්‍රමණය කාර්යය ඔක්කොම ටික දන්නවනම් ඒ නම් ගන්න බැරිපලයක් ඔක්කොම ටික කරලා බලන්න ඒ එකක්වත් සමාන වෙන්නේ නැති නිසා කෝණික ගම්‍යතාවය කියලා ගහන්න පුළුවන් නැතුව කෝණික ගම්‍යතාවය කියන එක අනිවාර්යෙන් අරගෙන ඉන්න ඕනේ උත්තරේ ගන්න හරි දෛශික අපි බලමු දෛශික දැන් පොඩ්ඩක් ආයෙ රිෆ්‍රෙෂ් වෙන්න ආයෙ වැඩේට එන්න විනාඩි 5ක් දෙන්න බලාගෙන යන්න ආයෙ ඒකකමාන වල මොනවාද ප්‍රශ්න ටික කරේ කියලා ආයි මෙමරයිස් කරගන්න ආයි මුලින් ඉඳන් බලාගෙන යන්න. දැන් ඔයගොල්ලන්ට මාර විදියට ඔළුවේ තැම්පත් වෙලා ඇති ඒකක හා මාන කියන කෑල්ල.
හරිද? හරි. ඊළඟට දෛශිකනේ. දෛශිකවල ඇත්තරම කතා කරන්න වෙලා තියෙන අපිට. ඔන්නේ දෛශික ආකලනය කියන කතාව. ආකලනය කියලා කියන්නේ හැමතිස්සෙම එකතු වෙන. එකතු වෙන. එතකොට දෛශික දෙකක් එකතු වෙන්නේ කොහොමද? අපිට ඒක 1 1 2 කියනවා වගේ දෛශික දෙකක් අපිට දාන්න බෑ. මොකද අපිට විශාලත්වය වගේම දිශාවක් තියෙනවා. ඒ දිශා දෙක එකතු කරාම මොන දිශාවද? අපි දන්නේ නැහැ දිශා එකතු කරා. අන්න ඔය ඔක්කොටම විදිහට තමයි දෛශික කියන එක එන්නේ. දෛශික කියන එකේ අර සූත්‍ර කිහිපයක් තියෙනවා. ඒවා අර සම්පූර්ණයෙන් මුලින් ඉඳන් ඔප්පු කරන් එන්න පුළුවන්. සමාන්තර ආශ්‍රය ඇඳලා පයිතගරස් ප්‍රමේය දාලා දන්නව ඇතිනේ. කවුරුත් ඔය පන්ති නොගියාම නැතුව ඇතිනේ. ගොඩක් අය ගිහිල්ලා ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේ ඔයගේ සමාන්තර ආශ්‍රයක් ඇඳලා තමයි අපි යෝගේ ඔය සාධාරණ විදිහකට බල දෙකක් යම්කිසි කෝණයකින් තිබ්බොත් ඒකේ මේ සම්ප්‍රයුක්ත ඒවා ඒකේ දෛශික එකතු වුණාම මොකක්ද වෙන්නේ කියලා බලන්නේ. හරි. අපි හිතමු P හා Q දෛශික දෙකක් තියෙනවා කියලා. P සහ Q. අපි සාමාන්‍යයෙන් මේ ඊතල වලින් දෛශික වල දිශාවත් මේක දිගෙන් දෛශිකයේ විශාලත්වය නිරූපණය කරනවා. කියන්නේ P වල විශාල දිගක් යනකොට ඒක තේරුම P විශාල. දැන් මොකද ආසන්න වශයෙන් P හා Q සමානයි වගේ. Q මේ හරියට කරද්දී P වලට වඩා Q විශාලයි. මොකද ඒකේ දිග වැඩි. දිගෙන් නිරූපණය වෙන්නේ දෛශිකයේ විශාලත්වය. හරි. ඉතින් අපිට පුළුවන් මෙන්න මේක බද්ධ පාද විදිහට තියෙන සමාන්තරාශ්‍රයක් ලෙස අරගෙන ඒකේ විකර්ණය වගේ මේ දෙක එකතු කරලා ඒකේ සම්ප්‍රයුක්තය ගන්න. ඕක තමයි ඇත්තම වෙන වැඩි. ඊට වෙන තියෙනවා කොහොනේ. ඕක තමයි ඇත්තම වෙන වැඩේ මෙතන. අපිට මේ වගේ ඕනෑම දර්ශන දෙකක් ඕනම කොහොනේ තිබුණොත් ගන්න. දැන් මෙතන මහා කෝණයක් කොහොම ප්‍රශ්නයක් නැහැ. අපි මේ කුක්ත කරලා සූත්‍රයක් ගන්නවා. ඒ සූත්‍රය මේක හරි සම්පූර්ණ කරන්න හරියට. මේ සූත්‍රය තමයි R සමානයි P වර්ග ධන Q වර්ග ධන 2යි PQ cos θ වල වර්ගමූලය. ටිකක් ඊට සමීකරණය මුලින්ම මතක තියාගන්න කෙනෙක්ට අමාරුයි. හැබැයි ටිකක් කල් මේකත් එක්ක ගනුදෙනු කරද්දී හරි ලේසි. θ කියන්නේ මේකේ P හා Q කියන දෛශික දෙක අතර කෝණය. මේ වල තියෙන දෛශික වල විශාලත්ව දාන්න. එතකොට R වල උත්තරය හරිම සරලව මේ සමීකරණයෙන් ගන්න පුළුවන්. සංකීර්ණ වැඩි දැක්කට සරලයි. මේ තීටාට ආර බිඳුව ඉඳන් 360 වෙනකම් ඕනම අගයක් ආදේශ කරලා බලත හැ ආදි උත්තරය එනවා. හරි. ඉතින් මේකම හිමු තියාගමු. අපි හිතමු මේ විශේෂ අවස්ථා ටික. අපි හිතමු මෙහෙම. P හා Q දෙකම එක පැත්තට ඉඳලා. එහෙනම් මේකේ සම්ප්‍රයුක්තය තමයි P ධන Q. මේක තේරුම් කබයක් අරගෙන දෙන්නෙක් එක පැත්තට අදිනවා නම් ඒ දෙකේම එකතුව තමයි ඒකේ සම්ප්‍රයුක්තය වෙන්නේ. මේක දෙපැත්තට නැත්නම් අපි තුන් මේ පැත්තට තියෙන සම්ප්‍රයුක්තය Q ඍණ P. ඒ කියන්නේ තියෙන පැත්තට ඒවා දාන අනිත් පැත්තට දිගට රිලවන. එතකොට මෙහෙම මේ සූත්‍රයට දාලා ගත හැකියි. මේ දෙක අතර කෝණයේ අංශක 180 යිනේ. cos θ වෙනකොට cos 180 දාලා මේ සූත්‍රය හදලා බලන්න ඒත් ඔය උත්තරේ එනවා. මේකේ තියෙන බිඳුවනේ. මෙතන බිඳුව දාලා බලන්න ඒත් මේ උත්තරේ එනවා. අංශක 90ක් විදිහට දෙනවා. ඒකේ සම්ප්‍රයුක්තය වෙනවා. P වර්ග තමයි Q වර්ගේ වර්ගමූලය. මොකද අංශක 90 කියන්නේ cos 90යි. cos 90 කියන්නේ මේ සම්පූර්ණ පදයේම බිඳුවයි. මේක බිඳුවයි කියන්නේ මේ පදයේම කැන්සල් වෙන P වර්ග තමයි Q වර්ගය. ඔන්න ඔය වගේ මේවත් අපිට ආදේශ කරලා ගත හැකියි. කොහොම හරි හැම එකටම සාධාරණ හැම එකටම තෛලය වගේ තියෙන සමීකරණය තමයි මේක. මම දන්න ගොඩක් අය දන්නවා ඇතිනේ. දන්න කෙනෙක්ගේ කියන්නේ. හරි. ඉතින් ඔන්න ඔයයි දෛශික වල කියන්න තියෙන්නේ. දෛශික ආකලනය කියන අපිට ඉතින් ඔය සමාන්තරාශ්‍රය වගේම තව තියෙනවා. සාරයි. බහුවස්ත්‍ර දෛශික බහුවස්ත්‍ර නියමයෙන් ගන්න ඕනේ. ඒ කියන්නේ අපිට පුළුවන් නම් මෙහෙම දෛශික ටිකක් අදින්න මෙහෙම බහුවස්ත්‍රයක් විදිහට මේකේ මෙන්න මේ පටන් ගත්ත තැන ඉඳන් අවසාන තැනට ඉරක් යනවා.
ඒත් අපිට සම්ප්‍රයුක්ත කියලා මේක වැඩි පාවිච්චි වෙන්නේ නැහැ. අන්න මේක අතර ඇන්දේ මේ වගේ අපිට බහුවසරයක් ඇඳලා අන්තිමට මේ දෙකේ හිඩස මෙහෙම පටන් ගත්ත තැන ඉඳලා යා කරලා මේකේ සම්ප්‍රයුක්තය ගන්න පුළුවන්. හරි සරල දෙයක්. ඔක බහුවසර නියමය. ඕකල අර එක මොඩල් එක જાති ගණන් ටිකක් එන්න මම එක ගානක් දාලා තියෙන එක කවර් වෙන්නේ නැතුව ඉතින් ලොකු දෙයක් නෑ මේකෙන් ඕන නම් ඔය ටිකක් දෙයක් කරන්න ඕන. මොකද මේක ඕනම එකට වළංගුයි. ඉතින් දෛශිකාකරණේ කතා ටික ඕකයි. දෛශික කියන්නේ ඉතින් ඔය කතාව. තව ඉතින් ඔක කියන්න පහළු දෙයක් නෑ. අපි හරි. අපි ඊළඟට ටියුට් එකේ දෛශික ප්‍රශ්න ටික ඉක්මනට ඉවර කරමු. මම කියවනේ අද පැය එකමාරේ අද කතාව ඉවරයි. අපි ඒ නිසා මේක කරයි යන්න. හරි. ඉතින් මේ අද පාඩමේ ෆ්‍රී මේ මාසෙම ෆ්‍රී ඒ නිසා අද පාඩමේ රෙකෝඩින් එකක් යනවා. ඒ රෙකෝඩින් එක හරියට වෙලා නම් අපි ඒක YouTube එකට අප්ලෝඩ් කරනවා. ඔයගලන්ට ඇහුන්නේ නැති තරක් ඔය මේ වගේ දෙයක් තිබ්බොත් දාන්න පුළුවන්. දැන් ඔක සමහර නැති මේක YouTube එකෙන් දැන් බලන කෙනෙක් ඉන්නවනම් ඕගොල්ලෝ ලයිව් ක්ලාස් එක කියලා හිතාගෙන හරි ඉන්න. නැත්නම් ඔක වීඩියෝ එකක් බලනවා කියලා හිතන් ඉතියොත් ටිකක් අවුල් වැඩේ සහ පිට යන්න තියෙන chance එකත් වැඩි. ඕගොල්ලෝ දැන් ඔය Zoom meeting එකේ දැන් ඉන්න අය ඔයගොල්ලෝ දන්නවනේ ඒගොල්ලෝ ලයිව් ඉන්නේ කියලා. ඒ නිසා මේ ඔයගොල්ලෝ වැඩි අවුලක් නැහැ. මොකද ඔයගොල්ලෝ දන්නවා ලයිව් කරන්නවා. දැන් ඔයගොල්ලෝ අහන් ඉන්න වෙලාවේ මම කියන්නේ. ඒ නිසා හරියට අහන් ඉන්න රෙකෝඩින් බලගෙන ඉන්න. ඒක පිළිවෙලට බලන්න මගින් නවත්ත ගන්න නැතුව සහ ඩිස්ට්‍රැක්ට් වෙන්නේ නැතුව ලයිව් ඉන්න අය ලයිව් වලට ලයිව් තමයි හොඳම වැඩේ. එතන ඔන්ලයින් ක්ලාස් සාර්ථක වෙදලා මුලින්ම තියෙන්න ඕනේ තවන්ට තියෙන ස්වයං විනය. ස්වයං විනය තියෙනවා නම් ඕන ඔන්ලයින් ක්ලාස් එකක ඉඳලා සුපිරිම රිසල්ට් එකක් දාගන්න පුළුවන්. නැත්නම් සම්පූර්ණයෙන්ම කෙලෙනවා. හරි. ඉතින් මේ දෛශික වල පළවෙනි ගාන තියෙන ටියුට් එකේ 7 වෙනි එක. 7 වෙනි එක නම් අතරම දේශි මොකද? එකිනෙකට අලතු P හා Q දෛශික දෙකේ සම්ප්‍රයුක්ත දෛශිකයේ ආත්මේ දෛශික සමාන්තරාශ්‍ර ප්‍රමේයයට අනුව මෙම දෛශිකයේ නිවැරදි ලෙස නිරූපණය කරනවා වන්නේ. මම කියවනේ අපිට පුළුවන් නම් සමාන්තරාශ්‍රයක බද්ධ පාද විදිහට ඇඳලා ඒකේ විකර්ණය මෙන්න මේකේ බද්ධ පාද දෙකේ තියෙන දෛශික දෙකේ එකතුව හෝ මේ ආකලනය නිරූපණය කරන්න. එහෙනම් උත්තරේ 3. වැඩි කියන්නේ. ඔන්න 8 වල විශාලත්වයේ P වූ දෛශිකය රූපේ දැක්වෙන පරිදි x හා y කන්නාට තලයක නිරූපණය කර ඇත. x හා y සම්ප්‍රචල දෙකේ විශාලත්වය අල්බන්. ඒක හරි සරලයි. ඔක අදිලියක් නෑ. t තියෙනවා t තියෙනවා මේ පැත්තට තියෙනවා y මෙහෙට තියෙනවා x නේ දන්නවනේ. කෝණයේ පැත්තට sorry කෝණයේ පැත්තට විභේදනය කරනවා. cos ඒ කියන්නේ p cos θ සමානයි y. කෝණයෙන් විරුද්ධ දිශාවට අංශ කරුණුව තියෙන කෝණයෙන් මෙහෙම විභේදනය කරනවා. x සමානයි p sin θ. මේක හරිම බේසික් දෙයක් නේ. ඕන කෙනෙක්ට පුළුවන් මේ වගේ නම් සරල ප්‍රශ්න. මේවත් දන්නේ නැති කෙනෙක් ඉන්දියොත් කියලා තමයි මේක දැන්නේ. කෝණයේ පැත්තට නම් cos නැත්නම් sin. හරි. 9 විශාලත්වයේ 10 නිව්ටන් හා 6 නිව්ටන් වන බල දෙක වස්තුවක් මත ක්‍රියා කරයි. බල දෙකේ සම්ප්‍රයුක්තයේ විශාලත්වය. සම්ප්‍රයුක්තයේ විශාලත්වය කොහොමද වෙන්නේ? හොඳට මතක තියාගන්න මේ පොයින්ට් එක. අපිට දෛශික දෙකක උපරිම අගය ගන්න පුළුවන්. උපරිම සම්ප්‍රයුක්තය ගන්න පුළුවන්. දෛශික දෙකම එක පැත්තට තිබ්බොත්. එක පැත්තට තිබ්බොත් මොකක්ද වෙන්නේ? දෙකයි එකතු වෙනවා. අවම සම්ප්‍රයුක්තය ඇති වෙන්නේ දෙක දෙපැත්තට තියෙනවා. එහෙනම් P ඍණ Q එකකින් එකක් අඩු වෙනවා. විශාලකෙන් කුඩා එක අඩු කරනවා. අපි දන්නේ නැහැ P ද Q ද විශාල කියලා. ඉතින් මේක තමයි විශාල එක, මේක තමයි කුඩා එක. මේක අනගත වුණොත් අනිවාර්යයෙන්ම ඔය දෙක අතර අගයක් තමයි එන්නේ. ඒ P ද Q සමානයි 10යි P ඍණ Q සමානයි 1යි නම් 10 සහ 1 අතර අගයක් තමයි අනිවාර්යයෙන්ම මේක කොච්චර අනත වෙලාද දැන්න සම්ප්‍රයුක්ත විදිහට එන්නේ. ඒ නිසා සම්ප්‍රයුක්ත හොඳට බලලා තියාගන්න. සම්ප්‍රයුක්තයක් විදිහට අපි නිරූපණය කරොත් දෛශික දෙක ඒ දෛශික දෙකේ උපරිම සම්ප්‍රයුක්තයක් එන්නේ එකම පැත්තට තියෙද්දි ඒ කියන්නේ එකතුවේ අවම සම්ප්‍රයුක්තයක් එන්නේ ඒ දෙකේ විරුද්ධව තිබ්බා. ඒ කියන්නේ ඒ දෙකේ අන්තරය ඒ කියන්නේ අඩු කරලා දාන්න තියෙනවා. හරි. එතකොට ඔකේ හම්බෙන්නේ විශාලත්වය 10යි 6යි තියෙනවා 10යි 6යි ගන්න පුළුවන් උපරිම සම්ප්‍රයුක්තය කියන්නේ. එකතු වෙන එකෙන් 16යි සහ අවම සම්ප්‍රයුක්තය කියන්නේ 10 ඊට 6යි.
එතකොට උත්තරේ 4යි. මේක හරිම ලේසි දෙයක් ඒ වුණාට මේක සෑහෙන විභාගේ ප්‍රශ්න කරලා තියෙන තරම්. මුල් ප්‍රශ්න 10 සාමාන්‍යයෙන් අන්තිම අවුරුදු 5 ගත්තොත් මම හිතන්නේ දෙක තුනකම මෙන්න මේ කතාව තියෙනවා. උපරිම සම්ප්‍රයුක්තකෙන් එකතු කරාම සහ අවම සම්ප්‍රයුක්තයක් වෙන අඩු උඩහම කියන එක ළමයින්ගේ අර ටෙස්ට් කරලා තියෙනවා ගොඩාක් මේ මෑත කාලේ පේපර්ස් වල ඒක සරල දෙයක් ඒ වුණාට ඒක වෙන නිසා තමයි ඒක දැම්මේ. බලන්න මේ අරගෙන පොඩ්ඩක් එහෙම ප්‍රශ්න ටිකක් ඇහිලා තියෙනවා ඒක. මුල් ප්‍රශ්න 10 නේ මම කියන්නේ. ප්‍රශ්නේ සරල වෙනවා කියලා අපිට අතාරින්න බෑ. මොකද ප්‍රශ්නේ සරල වුණත් හෝ සංකීර්ණ වුණා අපිට දෙකේටම එන්නේ එකම වටිනාකම ඒක අමතක කරන්න බෑ. හරි. 10 සමාන විශාලත්වයෙන් යුතු දෛශික දෙකක සම්ප්‍රයුක්තයේ විශාලත්වයද එක් දෛශිකයක විශාලත්වයට සමාන වේ. දෛශික දෙක අතර ආමතිය. අපි ඒක හදමු ටික. ඒ කියන්නේ දෛශික දෙකක් යම්කිසි කෝණයකින් තියෙනවා. අපි ගමුකෝ P කියන සාධාරණ විදිහට ගමු. ඒක යම්කිසි කෝණයකින් තියෙනවා. ඒ දෙකේ එකතු වෙලා සම්ප්‍රයුක්තයේ ඉන්නේ P වල. එහෙම P ම එන්න නම් මේ දෙක අතර කෝණය මොකක්ද වෙන්නේ? අපි දන්නේ R වර්ග සමානයි P වර්ග ධන Q වර්ග ධන 2යි cos 2යි PQ cos θ. ඉතින් අපි PQ දාන්න ඕනේ කෙලින්ම P දාන්න. ඒ කියන්නේ P වර්ග සමානයි P වර්ග ධන P වර්ග ධන 2යි PQ PQ නෑනේ PQ කියන්නේ P1 2යි PP cos θ. හරි. මේකට මේකට ගියාම මේක අඩු වෙනවා. අඩු වෙනවා කියන්නේ බිඳුව සමානයි P වර්ග ධන 2යි P වර්ග cos θ. ඕන්න මේ P වර්ගයට P වර්ගය කපන්න පුළුවන්. ඒක ඕන්න මේක අතර ගමු. එකක් මේක අතර ගමු. 2යි P වර්ග cos θ සමානයි ඍණ P වර්ග. අපි මේ P ට P වර්ගය කපනවා. එහෙනම් cos θ යනවා. ඍණ භාගය. cos θ ඍණ භාගය කියන්නේ කියලා මැත්ස් කරන අය දැනගන්න ඕනේ අනිවාර්යයෙන්ම බයෝ කරන කෙනෙක් දැන් දැනගත්තට කමක් නැහැ. පොඩ්ඩක් මතක තියාගන්න. මොකද මේක පොඩි විශේෂ අවස්ථාවක් දෛශික ආකලනයේ සමාන විශාලත්වයෙන් යුතු දෛශික දෙකක් යම්කිසි කෝණයකින් එකතු වෙලා එම එක් දෛශිකයන් අගයම එනවා නම් ඒකේ තේරුම තමයි මේ දෙක අතර කෝණය කීයද? ඍණ භාගය කියන්නේ කෝණය අංශක 120යි කියන්නේ. තේරුණා නේද? cos θ ඍණ භාගය වෙද්දී θ අංශක 120. මොකද ඒකට උත්තරේ 120යි. දන්නේ නැති කෙනෙක් නම් ලියා ගන්න පුළුවන් නම් මේක මතක තියාගන්න. මේක මතක තියාගන්න ලේසියි. 120 නම් සහ බල දෙකම සමානනේ. සම්ප්‍රයුක්තය ඒ එකාගයකට සමාන වෙනවා. හරිද? එහෙනම් 120යි උත්තරේ 10ට 5. 11ට. මේකේ 11 පොඩි මේ ටයිපින් වල අවුලක් වෙලා තියෙනවා. ඒ ටයිපින් වල අවුලක් වෙලා නෙමෙයි අතන මේ ඒකට PDF එකකට කන්වර්ට් කරද්දී පොඩි අවුලක් වෙච්ච එකක්. මම ඉවරයක් මේවා ටයිප් කරන්නේ ෆිසික්ස් වලට ඒකක් තියෙන කොල්ලෙක් කියලා. ඉතින් මේ ඌත් දන්නවා ඉතින් මේක ඌ වරද්දන්න විදිහ නැහැ නේ. එයා දන්නවා මේකට එන්නේ මොකක්ද කියලා ඒ වුණාට මේ. ඒක PDF එකක් කරද්දී පොඩි අවුලක් වුණා කිව්වා ඒක හදන්න try කරා කිව්වා. අවුලක් නැහැ ඒක හරියට අහගන්න මෙහෙම. බලයක එකිනෙකට ඍජුකෝණී වූ සම්රචක දෙකේ එකට විශාලත්වය 10ක් වන අතර ඒම බලය සමග නේ අංශක 60ක කෝණයක් තමයි. බලයේ විශාලත්වය ඔය කියන්නේ මෙහෙම කතාවක්. ඒක තේරුම් නැත්නම් අවුලක් නැහැ. ප්‍රශ්නේ පොඩි අවුලක් තියෙනවා. ඒ කියන්නේ ඔරිජිනල් ප්‍රශ්නේ කොහොමද මේ පොඩ්ඩක් ඒක පැහැදිලි වෙන්න තියෙනවා. ඒකත් පොඩි අවුලක් තියෙනවා. මම ඔරිජිනල් ප්‍රශ්නේ දැන් හොයාගන්න බැරි වෙයි. හරි. දැන් අහගන්නවා මේක කියන්නේ යම්කිසි බලයක් තියෙනවා. ඒ බලය අපිට තිරස් සහ සිරස් සංරචක දෙක ගත හැකියි. අපි ඉස්සෙල්ලා ගත්තේ ඔන්න සිරස් හා තිරස් සංරචක දෙකෙන් එක බලයක විශාලත්වය 10යි නිව්ටන්. එක බලයක විශාලත්වය කියන්නේ මේකේ එක සම්බන්ධය. මේක 10 වෙන්නත් පුළුවන් මේක 10 වෙන්නත් පුළුවන් අවුලක් නැහැ. 10ක් වන අතර ඒක බලය සමග අංශක 60ක කෝණයක් සාදරයි. ඔන්න. අංශක 60ක කෝණයක් සාදරයි. ඒක මේකේ හිරුණාද? අපි මේක p කියලා ගත්තම අරගත්තේ y සමානයි p cos 60. ඒ කියන්නේ p cos 60 සමානයි 10යි. cos 60 කියන්නේ භාගයයි. භාගය කියන්නේ 1/2 දෙක උඩට බලනහම p සමානයි 20යි. මේක අර PDF එක එකේ අවුලක් තියෙනවා. ඔයගොල්ලන්ටත් එහෙම දැනන්න මම මේ print කරද්දී අවුලක් වෙලාද දන්නේ නැහැ. මොකද සමහර විට අවුලක් නැතුව ඇති. කොහොම හරි ඒකට උත්තර එන්නේ 20යි. තේරුණාද? ඒ කියන්නේ යම්කිසි ආන්තිකට බලයක් තියෙනවා. ඒ බලය තිරස් හා සිරස් සංරචක දෙකෙන් එකක් 10 නිව්ටන් සහ අංශක 60ක් ආමතවල තියෙන්නේ බලයට. එතකොට P කීයද කියලා හරි සරලයි. එතකොට වෙන දේ දැනගත්තාම උත්තරේ 4. ඔන්න සමාන මොකද්ද?
දෛශික සමාන්තරාශ්‍ර සීන් එකේ ප්‍රශ්නයක් තියෙනවා අපි ඉක්මනට හරි. මේක ඔක්කොම ලියන්න ගියොත් වෙලාවෙම මට ඉගෙනන්නම වෙනවා. ඕගොල්ලෝ නම් මේ විභාග වෙලාවට මේ වගේ දෙයක් ආවොත් අඳ අදින්න එපා. මේ පීඩන අනුක්‍රමණයේ සූත්‍රය කියන්නේ මෙහෙමයි. පීඩන අනුක්‍රමණය කියන්නේ අමුතු භෞතික රාශියක් නෙමෙයි. පීඩන අනුක්‍රමණය කියන්නේ පීඩනය බෙදීම වර්ගඵල. සෝරි. පීඩනය බෙදීම දිග. ඕක දාන්න අපි සාමාන්‍යයෙන් ඔන්න ඔයගේ බටේකට තමයි. මේ දෙකේ දෙපැත්ත පීඩන අන්තරය කියන්නේ වෙනස. අපි මේ L වලින් බෙදුවොත් පීඩන අනුක්‍රමණය එනවා. අගනේ ඕනම අනුක්‍රමණයක් සාමාන්‍යයෙන් L වලින් තමයි බෙදන්නේ. උෂ්ණත්ව අනුක්‍රමණය කියලා එකක් හම්බ වෙනවා. තාපයේ පාඩමේ ඒකේ උෂ්ණත්ව අන්තරය L වලින් බෙදනවා. ආප එක්කනට වෙනදන්න. හරි. මේකේ තියෙන විදිහ බලන්න. මේක මම මෙහෙම විතරක් ගන්න මෙහෙම එකක් තියෙනවා. මෙහෙම එකක් තියෙනවා මෙතන මේවා දෙකක් තියෙනවා. මෙතන දෙකක් තියෙනවා. මෙතන දෙකක් තියෙනවා. මෙතන දෙකක් තියෙනවා. මෙතන එකයි. මෙතන එකයි සහ මෙතන එකයි. මේ වගේ ගානක් හදද්දී පුළුවන් තරම් අපි කරන්න ඕනේ. වැඩිම බල ප්‍රමාණයක් විහිදෙන තැන අරගෙන. වැඩිම බල ප්‍රමාණයක් මෙහෙම විහිදෙන තැන අරගෙන එතන ඉඳන් අපි බල දිගේ ඉස්සරහට ගිහින් අපිට කැපිලා යන්න පුළුවන් බල තියෙනවා නම් කැපිලා දාන්න ඕනේ. ඔන්න මම කරලා විදිය බලන්න. මේක කරලා තියෙන කෙනා නම් මේක බාර අකල්ලට කරලා නැති කෙනෙක්ට ඔන්න බලන්න. මේකේ මෙතන ඉන්න ගොඩක් වෙලාවට බල විහිදෙන්නේ තුනක් විහිදෙනවා. වෙනතෙන් වලින් තුනක් වගේ විහිදෙන්නේ නැහැ. මෙතනින් ඉඳන් දෙකක් විහිදෙනවා අපිට ඒක ඕනේ. අබ්බල ඔන්න මේ බලයේ දිගේම යනවා. ඔන්න මේ පැත්තට එකක් ගියා කියන්නේ මෙතන කැන්සල්. එකක් ගියා. ආයි මේ පැත්තට එකක් ගියා. ඒ කියන්නේ මේක කැන්සල්. මේ පැත්තට එකක් ගියා. ඔන්න මම කරන්නේ මේවා දිගේ යනවා නෙමෙයි. යන්න පුළුවන්. මේ දෙකේ දෙකක් තිබ්බනේ. එතනින් එකක් වැටේ. මේක දිගේ ගියා. මේකෙත් දෙකක් තියෙනවා නේද? මෙතනත් එකක් වැටේ. ආයි මේකත් දිගේ ගියා. මේක උනන එකක් වැටේ. පුළුවන් තරම් අපි ආරම්භක ස්ථානයට ආවොත් ඒ තියෙන බලවල සම්ප්‍රයුක්තයේ බිඳුවයි කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ ගියපු වටෙන්ම තේරුම ඒ තිබ්බ ඔක්කොම බලවල සම්ප්‍රයුක්තය ශුන්‍ය වුණා. ඒ කියන්නේ මේ බල ටික වැඩක් නැති වුණා. හරිද? දැන් මේ පාරවල යන්න බෑ. මේ පාරවල බල නැහැ. අන්න මේ පාරේ. ඔන්න මේ පාරේ ගියා කියන්නේ මේක කැන්සල්. තව එකක් ඉතුරු වෙන්නේ. ආයි මේ පාර යනවා. යටට යන්න බෑ. මොකද ඊතලේ මෙහෙට තියෙනවා. උඩට එන්න යටට යන්න බෑ. ආයි මෙතනත් එකක් ඉතුරු නිසා මේකටත් යන්න. මේක කැපුණා. මේ පැත්තටත් යන්න. ආයි යටට යනවා උඩට යනවා යටට යනවා උඩට යනවා. අපි මේ පැත්තේ යන්න නම් දෙකක්ම තියෙනවනේ එක එක. මොන පැත්තට ගියත් හරි මෙහෙම ගියත් හරි අවුලක් නැහැ. අපි මේ පැත්තෙන් යන්න. මේ පැත්තෙන් ගියා. ඒ කියන්නේ මේ ඉතුරු වෙලා තිබු බල දෙකක් යනවා කියන්නේ. ආයි අඳපු බල ටික ආයි මුල් ආස්ථානාව කියන්නේ අපි අඳපු ඔක්කොම ඉන්න. සම්ප්‍රයුක්තයේ බිඳුවයි කියන එක තමයි තේරුම. එහෙනම් කියන ඉතිරි බල වලින් තමයි ඔය සම්ප්‍රයුක්තය හැදෙන්න ඕනේ. මේක ඉතුරු වුණා. දැන් කරන්න දෙන්න මෙතනින් බල පටන් ගන්න බල නැහැ. මෙතනින් එකක් ආවා. ආයි මෙතනින් එකක් ගියා. ඔය දෙකනේ ඉතුරුනේ. මෙහෙම ආව මෙහෙම ගියා. බල සමාන්තරාශ්‍රය ත්‍රිකෝණයක් විදියට සැලකුවොත් දැන් මෙහෙම ගියා නම් මේක සම්ප්‍රයුක්ත කොහෙටද? පටන් ගත්ත තැන ඉඳන් ඉවර වෙච්ච තැනට. එහෙනම් උත්තරේ ඉන්නේ මේ පැත්තට. මෙන්න මේක තමයි සම්ප්‍රයුක්තය. උත්තරේ AB. ඔයවත් ගණිතය හදන්න ඕන. හදපු කෙනෙක්ට ආර ආතල් සහ වැඩේ තේරෙනවා. ඒක මුලින්ම දකින්න කෙනෙක් නා. පොඩ්ඩක් ඒක හදන්න. අර එකපාරට පැහැදිලි වෙන්න තියෙන ඉඩ අඩුයි. මොකද මේක පොඩි මේ දෙයක් තියෙන ඔළුවට තේරුම් ගන්න. ඊට පස්සේ අවුලක් නැති වෙන නිසා හදපු කෙනෙක් නම් වැඩේ තේරෙනවා වැඩේ ලේසියි කියලා. මේවා හදන්න නැති කෙනෙක් නම් තව ගණන් ටිකක් හදන්න පොඩි වැඩේ ලේසි වෙයි. හරි. එතන ඔක ඇඳලා ආයෙ තනියම ඕකේ ඊතල දිගේ යන්නේ. තනියම ඊතල දිගේ යද්දි මේ වැඩේ හරියට 13 වෙනි ගානක් තියෙනවා. පොඩි ගානක් තියෙනවා. පුළුවන් නම් ඉක්මනින් හද 13 වෙනි ගාන පොඩි ගානක් තියෙනවා. අපේ වෙලාවක් කිට්ටු වෙලා තියෙන නිසා ඉක්මනින් හද.
අපි යන්න 7 මිනි ගාන. මොකද්ද මේ කියන්නේ? 8 කිලෝමීටර් බෝට්ටුවක් විස්තර ජලය 8 කිලෝමීටර් දුරක් ගිහිල්ලා නැවත පැමිණීමට 16ක් කාලයක් ගත වෙනවා. නැවත පැමිණෙන්න එන්නේ ගිහිල්ලා එන්නේ. නිශ්චල ජලයනේ එහෙනම් කිසි ප්‍රශ්නයක් නැහැ. එයා 8ක් ගිහිල්ලා 8ක් ඇවිල්ලා. ඒ කියන්නේ 16ක් කිලෝමීටර ගිහිල්ලා පැය දෙකක් ඇතුළත. එහෙනම් යාගේ නියගෙඩියද 16 බෙදුව 2යි 8යි කිලෝමීටර් තප්පරයට යාට අප හැකි. ඊපසු මොකද? ජලය 4යි වේගයකින් ගලා යනකොට ජල පහර ඉහළට 8 කිලෝමීටර ගොස් නැවත පැමිණීමට බෝට්ටුවට ගත වන කාලය. ගඟ ගලනවලු මේ පැත්තට 4 km රිනේර වේගය. අපෙන් අහන්නේ ගඟ ඉහළට කිලෝමීටර 8ක් ගිහිල්ලා ආයි හැරිලා 8ක් එන්න කොච්චර කල් යනවද කියලා. ඔන්න මුලින්ම මොට 8කින් යන්න පුළුවන්. ගඟ මේ පැත්තට 4කින් ගලනවා නම් ඔන්න ගයිෂික ආකලනය. මෙහෙට 8න් යනවා මෙහෙට 4ක් යනවා. එහෙනම් මේ සම්ප්‍රයුක්තය කීයද? මේ පැත්තට 4යි. එහෙනම් එයා ගඟේ ඉහළට යන්නේ 4 km ශ්‍රේණියක දුරකින්. 4 km ශ්‍රේණියක වේගයකින් කිලෝමීටර 8ක් යනවා උඩට. එතකොට ඒකට යන කාලය අපිට හොයන්න බෑ. කිලෝමීටර 8ක් ගියා මේ වේගෙ. ඉතින් යාට යන්න විතරක් පැය දෙකක් ගිහිල්ලා තියෙනවා. බොරින් ගියාම 10 hours ගිහිල්ලා තියෙනවා. මේ පැත්තට යන්න. දැන් මේ පැත්තට යන්න ලේසි. මොකද හතරක් මෙහෙට ඌ යන්නෙත් මෙහෙට. ඌගේ අත තියෙන්නේ මෙහෙට හතර තියෙන්නේ මෙහෙට මේ දංශක එකතු. එහෙනම් උට යන්න පුළුවන් 12 km රිලේක වේගය. මේක සාපේක්ෂ ප්‍රවේගයත් ලඟ ගාවිලා තියෙනවා. ඒක දෛශික ආකලනයේ තියෙන්නේ. ඒ නිසා අවුලක් නැහැ. එතකොට 12 කිලෝමීටර් වේගින් යනවා. උඩට ආවේ 4න් යන්නේ 12. මොකද අපිට ගඟක් ගලන පැත්තට පීනන්න ලේසි. ගඟක් ගලන්නේ නැති අනිත් පැත්තට පීනන්න අමාරුයි. එතකොට 8 කිලෝමීටර් ආයේ මේ පැත්තෙන් 8ම 12න් වෙනවා. එතකොට නම් 3න් 2යි hours. 3න් 2ක් කියන්නේ කීයද? අපි 3න් 2 කැටගරි කරලා මිනිත්තු කරගමු. 3න් වලදී හැම දෙයකයි තප්පර 40. තප්පර වෙන සෝරි මිනිත් 40. හරි. 3න් 2 තේරුම් නැත්තම් මේ 3න් 2 කිව්වේ පැයක මිනිත්තු කරන්නේ 60න් ගුණ කරා. එතකොට මේ 2යි hours and 40යි මිනිත්ස් දෙක එකතු වෙලා පැය 2යි විනාඩි 40ක් තමයි උත්තර වෙන්නේ. උත්තරේ 2. ඒක පොඩි ගණනක් තියෙනවා සාපේක්ෂ ප්‍රවේගය ලං කරලා. නැත්නම් මොනවද දැන්? හරි. එහෙනම් දෛශිකට ගියේ ඔච්චරයි තියෙන්නේ. දන්න ටික මේක හදාගන්න. තව අපිට මොකක් හරි මගහැරිච්ච ප්‍රශ්නයක් තියෙනවද? දැන් මගහැරිච්ච ප්‍රශ්නයක් නෑ. හරි. ඔන්න පැය එකමාරයි හරියටම 9:45යි 8යි කාලයට පටන් ගන්නවා කිව්වේ හරියට පැය එකමාරෙන් වැඩේ ඉවරයි මං හිතන්නේ. එහෙනම් මේ රෙකෝඩින් එක නවත්තන්න